morning හැමෝටම සියලු දෙනාටම සුබ උදෑසනක් වේවා. අපි මේ සෙෂන් එක ආරම්භ කරන්නයි යන්නේ. මම ඉස්සෙල්ලාම අරමුණු පොඩ්ඩක් විනාඩි දෙකකින් පැහැදිලි කරන්නම්. අපිට වමනා වුණේ අපේ විශ්වවිද්‍යාල ළමයින්ට ඉන්ඩස්ට්‍රි එකත් එක්ක පහුගිය අවුරුදු දෙක ඇතුළතම මිශ්‍ර වෙන්න බැරි වුණ නිසා ඒ අදහස් ගන්න අපි ඉන්ඩස්ට්‍රි එක්ස්පර්ට් කෙනෙක් සති දෙකකට සැරයක් ඉරිදා උදේක ගෙන්නලා අපි ඒ ගැන කතා කරන්න තමයි අපි ඉනිෂියලි පටන් ගත්තේ. නමුත් අපේ ඔඩියන්ස් එක ටික ටික වෙනස් වුණා. අපිට ෆාමර්ස්ලා එකතු වුණා, ඉන්ඩස්ට්‍රි එකේ වෙන වෙන සෙක්ෂන්ස් වලින් එකතු වුණා. ඊට පස්සේ අපි මේක අපේ දිගින් දිගටම හැම සති දෙකකට වරක්ම එක්ස්පීරියන්ස් ෂෙයා කරන්න එක්ස්පර්ට් කෙනෙක් ගෙන හැල්ලා අපි මේ දේ කරන්න තීරණය වුණා. ඒ හරහා අපි පළවෙනි සෙෂන් එක කළේ මිස්ටර් චන්දන ජගත් කුමාරත් එක්ක, දෙවෙනි සෙෂන් එක මිස්ටර් කපිල තිසේරා, තුන්වෙනි සෙෂන් එක මිස්ටර් ආනන්ද පතිරණ, හතරවෙනි සෙෂන් එක මිස්ටර් විභූ පෙරේරා. ඊට පස්සේ අපිට තේරුනේ ඇක්වැටික් ප්ලාන්ට්ස් ගැන අපි ටච් කරේම නැහැ. ඇක්වැටික් ප්ලාන්ට්ස් ගැන අපිට කතා කර යුතුම තියෙනවා. මොකද හුඟ දෙනෙක් ඇක්වැටික් ප්ලාන්ට්ස් ඉන්ඩස්ට්‍රි එකට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. දැනට ඇවිල්ලා ඉන්න අය ඉන්නවා. ඒගොල්ලන්ගේ ප්‍රශ්න කතා කරන්නත් ඇක්වැටික් ප්ලාන්ට් ඉන්ඩස්ට්‍රි එක, ඕර්නමෙන්ටල් ඇක්වා ප්ලාන්ට් ඉන්ඩස්ට්‍රි එක ගැන කතා කරන්නත් අපි හිතුවා ඉන්ඩස්ට්‍රි එකේ දැනට සෑහෙන කාලයක් තිස්සේම ඉන්න මිස්ටර් ඇලෙක්ස් අපි මේකට සම්බන්ධ කරගමු කියලා. එතුමාට අපි මිස්ටර් චන්දන හරහා තමයි පළවෙනි කොන්වර්සේෂන් එක ඩිවෙලොප් වුණේ. ඊට පස්සේ මම කතා කරා මිස්ටර් ඇලෙක්ස් බොහොම කැමැත්තෙන් එකඟ වුණා මේ සෙෂන් එකට සහභාගී වෙන්න. එතකොට අපිට දැන් අද අපේ අවශ්‍යතාවය වෙලා තියෙන්නේ ඕර්නමෙන්ටල් ඇක්වැටික් ප්ලාන්ට් ඉන්ඩස්ට්‍රි එක ගැන පැය එකමාරක දෙකක වගේ ඉන්ට්‍රොඩක්ටරි සෙෂන් එකක් කරන්න. එතකොට මිස්ටර් ඇලෙක්ස්ගේ එක්ස්පර්ටීස් එක ඉතා වැදගත් වෙනවා මෙතනදී. අපේ අලුතෙන් මේ ෆීල්ඩ් එකට එකතු වෙන්න බලාගෙන ඉන්න අයටත්, ඊළඟට අපේ ස්ටුඩන්ට්ස්ලටත් ඒ වගේම අපිටත් මේකට සම්බන්ධ වෙලා ඉන්නවා මිස්ටර් ඇලෙක්ස්. මං හිතන්නේ මිස්ටර් ඇලෙක්ස් විසින්ම මේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරන එක තමයි වඩාත්ම හොඳ. මං එතුමාටම කිව්වා එතුමාගේ කම්පනි එක ගැන සහ එතුමාගේ එක්ස්පර්ටීස් එක ගැන අපිට පොඩි බ්‍රීෆ් එකක් ඉස්සෙල්ලාම දෙන්න කියලා. මේත් එක්කම අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා අතාවුද පෙරදින විශ්වවිද්‍යාලයෙන් ඩොක්ටර් කැලුම් වයඹ විශ්වවිද්‍යාලයෙන්, ඩොක්ටර් මනෝරි වයඹ විශ්වවිද්‍යාලයෙන්, ඒත් එක්කම මගේ කලීග්ස්ලා සබරගම විශ්වවිද්‍යාලයෙන් කීප දෙනෙක් සම්බන්ධ වෙනවා. මේ නම් නොකියු තව බොහෝ දෙනෙක් ඇකඩමික්ස්ලා ඉන්නවා, ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා, ෆාමර්ස්ලා ඉන්නවා. එතකොට අපේ ඔඩියන්ස් එක ඕකයි. මම එහෙනම් හැම දෙනාවම මේ සෙෂන් එකට පිළිගන්නවා. ඔව් මනෝරම චන්දන මහත්තයත් ඉන්නවා අපේ. චන්දන අයිබෝන් සියලු දෙනාට මට විනාඩි කිහිපයක් දෙන්න සමා වෙලා. මොකද මේ මෙතන සිග්නල් මදි ප්‍රශ්නයකුත් තියෙනවා. මම මීටින් එකට සම්බන්ධ වෙන්නම්. හරිම සතුටුයි සර්. මොකද මේ දැන් අන්තිම මොහොතේත් මට කතා කරා මිස්ටර් සුරාජ් වයඹ පළාත් සභාවෙන්. අර සර් කියපු විදිහට දැන් ඇත්තටම අපේ ඔඩියන්ස් එක ගොඩක් වෙනස් වෙලා ප්‍රමාණය වැඩි වෙලා විවිධ ශේෂ්ඨවල අය මේකට සම්බන්ධ වෙලා ඉන්නවා. ඊටත් වඩා අපේ දැන් ආයතනයේ විදිහට ගත්තාම අපේ දිස්ත්‍රික් නිලධාරි විශේෂයෙන් මම හිතන්නේ අපේ හම්බන්තොට ගයන් මහත්තයා වගේ අය සම්බන්ධ වෙලා ඉන්නවා. මේ ශේෂ්ත්‍රය වෙනුවෙන් උනන්දුවක් තියෙන අපේ ෆාමර්ස්ලා මගේ කොළොන්නාවේ සොසයිටි එකේ කට්ටිය, එතකොට විවිධ වගාකරුවන්, අලුතෙන්ම මේ ශේෂ්ත්‍රයට එන අය බොහොමයක් සම්බන්ධ වෙලා ඉන්නවා. සර් කිව්වා වගේම අපි මීට කලින් විසිතුරු මත්ස්‍ය වගාව ගැන කතා කළා. බොහෝ දෙනෙක් ඉල්ලීමක් කළා ජලජ පැලෑටි ගැන කතා කරන්න කියලා. හරි සතුටුයි මේකට අපේ පාර්ශවයක් විදියට ඉඳලා දැන් ඌව විශ්වවිද්‍යාලයේ නියෝජනය කරනවා අපේ මනෝරිමිස් ගොඩක් අත්දැකීම් එක්ක. ඒ කියන්නේ ආයතනයේට ඇක්වැටික් ප්ලාන්ට්ස් ගැන කතා කරන්න හිටියේ මනෝරිමිස්. එතකොට ඒ අත්දැකීම් අපිට ලැබෙනවා. ඒ වගේම කැලුම් සර් එතුමා අපි දැකලා නැති වුණාට එතුමා ගැන අහලා තියෙනවා. එතුමාගේ ගෝලියෝ අපිත් එක්ක කතා කරනවා එතුමා ගැන. එතකොට මිස්ටර් ඇලෙක්ස් ගැන කියනවා නම් ඇත්තටම අපි අවස්ථා කීපයකදී විතරයි යන්තම් චුට්ටක් මුණ ගැහලා තියෙන. නමුත් දුරකථනයෙන් රාජකාරී වශයෙන් බොහොම සමීපයි. එතකොට අපිට ඕන වුණා මේ ඇක්වැටික් ප්ලාන්ට්ස් ගැන, එහෙම ජලජ පැලෑටි ගැන ශේෂ්ත්‍රය ගැන මිනිසුන්ට අවබෝධයක් දෙන්නත්, ඒ වගේම
දැන් අපි කලින් අවස්ථාවලදී කතා කළා මම හිතන්නේ ආනන්දපතිර මහත්තයා කිව්වා මේ ගැන ලෝකයේ අපිට මීට වඩා ඉල්ලුමක් තියෙනවා. අපි ඒක ටච් කරන්න නම් ඒකට සම්බන්ධ වෙන්න නම් ශාස්ත්‍රයේ සියලු දෙනා සම්බන්ධ විය යුතු නිසා මේ දැනුම අර එක තැනක තියන්නේ නැතුව අපි ඒක බෙදාගමු කියන අදහසක් තිබුණා. ඒ නිසා මම සතුටු වෙනවා සර් විනාඩි කිහිපයක් ගත්තට සමා වෙන්න මේ මාත් ඇත්තටම අපි ආරාධනා කරලා සම්බන්ධ වෙච්ච සියලු දෙනා ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අදත් අපි යෝජනා කරගමු මේක අවසානයේදී ඊළඟට මොනවද කරන්නේ. එහෙම නැත්නම් මේක වෙනස් වෙන්න මොන හරි තියෙනවා නම් මම හිතන්නේ වල්පිට සර් මේකට සාධාරණීකරණය කරයි. කවුරු හරි අපේ මේකට සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් යෝජනා කරනවා නම් ඊළඟට අපි මෙන්න මේකයි කළ යුත්තේ කියලා ඒකටත් අපි ඉඩ කඩ දෙන්න සූදානම් මම හිතන්නේ. ඒ නිසා බොහොම ස්තුතියි මිස්ටර් ඇලෙක්ස්. ඉතාම සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාව. බොහොම ස්තුතියි මට විනාඩියක් දුන්නට. හරි චන්දන thank you. හැකි හැම වෙලාවෙම සම්බන්ධ වෙලා ඉන්න. අනිවාර්යෙන් සර්. හරි. හොඳයි. බොහොම ස්තුතියි. එහෙමනම් අපි කෙලින්ම අපි මිස්ටර් ඇලෙක්ස්ට මේ ඔඩියන්ස් එක බාර දෙමු ප්‍රසන්ටේෂන් එක කරගෙන යන්න කියලා. අපේ මුල්ම බලාපොරොත්තුව තමයි මිස්ටර් ඇලෙක්ස් ඉස්සෙල්ලාම තමන් සහ තමන්ගේ කම්පැනි එක ගැන අපිට සෙල්ෆ් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා ඊට පස්සේ ඉන්ඩස්ට්‍රි එක ගැන කතා කරයි. අපි ඒ ඩිස්කෂන් එකෙන් පස්සේ වෙලාව ගමු ප්‍රශ්න තියෙන ප්‍රශ්න වලට මිස්ටර් ඇලෙක්ස් හරහා සහ අපි හැමදෙනාගේම එකතුවෙන් විසඳුම් ලබා ගන්න. හොඳයි එහෙමනම් පැමිණි සියලු දෙනාටම බොහොම ස්තුතියි. ඔබ හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. එහෙමනම් මිස්ටර් ඇලෙක්ස් පටන් ගමු. මම ස්ක්‍රීන් ෂෙයාරින් එනේබල් කරලා තියෙන්නේ. අපි රෙකෝඩින් කරගෙන යනවා. හරි. එහෙනම් බොහොම ස්තුතියි මිස්ටර් ඇලෙක්ස්. Thank you, Professor Walpita. Good morning, everybody. I would like to thank Professor Walpita and Mr. Chandana and the NECDA and also everybody who has joined for this invitation. First, I'd like to make a brief introduction of myself and then we will move on to the aquatic plants industry. I have also prepared a presentation. I think then it will be not too boring, right? So I'm Alex Woelfel, Director of Ceylon Aqua Plants. And I've been in this industry for over 20 years. Our company mainly exports aquarium plants, Gardenpond plants, and terrarium plants. We can talk about these different categories later. So I have started as a hobby in this business when I was very young. And I found out that I was very interested in this subject. And it's more than a hobby normally. For me, it's really a passion. My father have invited a plants professional from Germany with over 40 years of experience to train me when we have started. And I trained under him as an apprentice for 5 years. So we worked in the farm and I learned everything about the plants from him. And each time he came from Germany, he brought a few varieties of plants. With this, we built up our stock and the varieties of over 250 varieties so far. So because of this, after these, collecting all the varieties, we can we started the business, because without the amount of good varieties in stock, you really cannot approach the export market. So first we will move on to the presentation. I think that will be much better. Please give me a moment. Right. So I prepared something. I think
this will be much better and not so boring, right? Maybe you will not fall asleep then, right? I guess so, yes. So, as you can see, yeah, as you can see, these are our products, what we have normally add to our web page. This is under CeylonAquaplants.com. We have started this, our web page last year. So as you can see, these are normally the ready products what are sent in pots. And these are normally going to wholesale companies and they are selling directly to shops in foreign countries. And this product goes like this until they get to the house of the final retailer, right? Then everything comes off from the pot and everything, and they only take the plants. And then they prepare their aquarium. So next we will move on to the points. This is what I like to discuss in this forum. As you can see, we have a lot prepared. So first we will move on to plants identification. There are at the moment over 500 varieties of aquarium plants in the world market. And this increases every year because new plants are added every year, and we need to be aware of those and really be updated. So plants identification requires really more practical knowledge than theoretical knowledge, because we need to really see and touch the plants and study them. And while we are growing them, we can gain the practical knowledge. Most importantly is you need to like what you are doing, right? And not only as a hobby, you need to really love to do and grow plants, right? And knowing the scientific name is always the first, and you need to always know the common name. And this is also important because now for the documents we are preparing in the shipment, we need to also mention for some countries the scientific name and the common name. So, and finally, to get a good theoretical knowledge, anyone can purchase the aquarium plants book from Crystal Kesselman. This is from Germany. You can search this name on Facebook, and you can get a link from her. I got the first book from her last year from Germany. It's a bit expensive, around I think 19 or 20,000. So anyone who like to get a really good theoretical knowledge can buy this book, right? So next, we move on to a slide to explain the identification of the plants. Here we have in the first picture, yeah, two plants from the same family. This is Bacoba caroliniana and Bacoba mudifilodus. So these plants are in the same family, but it looks totally different. So how can you really identify them? You can identify them from the flower. You need to wait till flower comes when it's in immersed form, and each variety has the same flower, and with this you can normally identify the different varieties. And next we move on to the bottom picture. You see these are three pictures from the same plants family. As you can see there, yeah. Mr. Alex, little interruption. Would you mind going into the presentation mode? Sorry? Can you go to the presentation mode of the PowerPoint? Slideshow, Eve? Slideshow, yes. Slideshow. So that the screen will be bigger.
me a second. Yeah, oh, it's okay. Yeah. Make the screen a little bigger. Sharing needs to be in full screen mode. Mr. Alex, if you look into the bottom right-hand icons, the fourth one. Now you are in the first one. Yeah. Click the fourth one. Fourth one. Yeah, that one. Yes. Can you do it once again? Okay. Right. Is it okay now? Not yet, it seems. But it's okay. You can continue this way. That this is also okay. Or you can. Yeah. Do you see the screen in the full screen mode or? Yeah, I see it. Okay. Maybe it's okay. now. Maybe you have to start a new share and give the presentation. Yeah. Okay. Sure. Follow. Okay, is it okay now? Yeah, that's very good. Yes. Yeah. Okay. So as you can see in the bottom three pictures. Now it's okay. Okay, as you can see in the bottom three pictures, this is the same plants family, but looks normally different. But how we can also really identify these plants from the flowers. Normally each family has different. You can really identify them after it's grown in immersed form and from the flowers. Don't only depend on the leaf shape to identify the plants, as you can see in number 2 picture and the 3rd picture. You can normally identify them with the leaf shape, but in picture number 1, the color is totally different. And the plants is also totally different. So in picture number 2, this is Limnophila aromatica in picture number 1. And in picture number 2, this is Limnophila indica. This is called Ambulia. And this is also found in Sri Lanka. And you can find it in rivers normally. And this is also normally a plant but is in demand. So this has much thicker stem and looks much more bushy than the 3rd picture. Then we move on to the 3rd picture. This is Limnophila sessiflora. This is, I think, you can see here in local aquariums also. This looks also has a very thin stem. It's the difference from the Limnophila indica, and has much smaller leaves. So basically, little differences. You need to learn about them and really, as I said, really see the plants. And after maybe a few months or few years, you can really identify the plants and any new plants what you are getting in, and start cultivating. Okay, we move on to the next slide. This is Hygrophila deformis. As you can see, this is in the first picture is a field-grown picture. This is a picture from the farm. So as you can see, these two look totally different from each other. And again, Hygrophila deformis, you can
It's the family Hygrophila. You can identify it from the flower. And they have different leaf shapes. So in the second picture, you can see the final product. So to get this product, we pluck these plants from the field and we tie them up in 25 or 50 together. And you need to some kind of weight to hold the plants together and keep the plants under water. So after 2 weeks, you get this condition. The leaves what are very nicely submerged. And after you get this submerged form, we pluck it again and then we pot it in this condition, and this is normally after 1 week ready for sale. And this is normally the quality what every customer expects. Okay, so we move on to the next. Cultivation of aquarium plants in fields and cement tanks. After you get a basic knowledge of how to grow aquarium plants, farmers or suppliers can start growing plants in marshlands or ponds. That means mud ponds or in cement tanks, or even when you are starting in plant trays. They need to start normally with only a few basic varieties. Not start with so many varieties. So 1 or 2, then move on to maybe 10 varieties. This is much better. Plants that can be grown in cement tanks. Normally, cement tanks can be used to grow more normally underwater plants. That means cool water plants. These are basically Kabomba, Igiria, and Vallisneria varieties. Varieties that are not grown immersed form. So to grow plants in marshlands or mud ponds, the main thing is to look for a water source. If you don't have a water source on top of the land, or like something like a flowing river or a small stream, then you cannot start with the aquarium plants cultivation. So mainly, normally, a small well with flowing water will be also sufficient, but it must be normally on top of the land. Then you can prepare mud ponds in the bottom. Shade netting is normally very important for the plants to reduce the heat and the sunlight. So we use 50%, 70% and 80% shading, just like for the ornamental fish. But remember, the more the sunlight you give to some plants, the more color you get. As you can see in the first introduction picture, to get really the colors from the plants, you need to keep it more in the sunlight. But as I said in this briefing, cool water plants normally need only around 50% sunlight. Because if the water comes heated, these plants will not like it and they will not grow. And also remember, unlike the aquarium plants, aquarium fish, you really don't need to be there and to take care of the plants. Like fish, you need to feed the fish daily. And by plants, you can normally come back after 2, 3, 4 days. And they'll be still okay. But remember, if you want to go somewhere for a long while, maybe 1 week, you need to fertilize and spray the plants, also with pesticides. And this will normally help the plants stay much healthier.
Okay, we move on to the next. Here you can normally see how the plants are grown in the 3 stages. In the first picture, you can see the field growth. These are around 10 varieties in one field. This is from the same family, but you can also grow different varieties in fields, or only one variety in one field. That means this is normally, for example, like a paddy field. And as you can see, different plots are prepared. Yeah. So different plots for different varieties. And as you can see, it's very easy to identify them or label them. And very easy for propagation and plucking the plants. So the second picture is the plants growth in the mud pond. As you can see, these are plants that are put underwater. From the first picture, as I said earlier, we pluck the plants and then we tie them up and put them underwater. This is the plants that are growing underwater. You can see the nice colors. And after that, we can take these plants for potting. Finally, we move on to the plants growth in cement tanks. Here we have a Echinodorus amazonus growing in cement tanks with a polytunnel. So this is also normally a good system to grow aquarium plants. You don't need any shade netting. Either you can make a polytunnel, or you can make also a shade netting maybe on top. If you can't really buy a UV protected polythene. So as I mentioned earlier, the second way is you fill the tank with water and you can grow totally underwater plants in cement tanks. This is also now done with most of the people in Sri Lanka. And as I said, cool water plants can be grown in cement tanks. And also plants like these also can be grown with some, they put some mud, or you can use some compost and then grow the plants in emerge form. Right? Then we move on to the next. Fertilizer and chemicals and diseases. We use natural fertilizer such as compost and dried chicken dung to grow our aquarium plants. We used earlier urea, but due to the ban on imports, we had to switch to compost. But we are still trying out, and this is not so easy because when you are adding compost to a field, please make a little test to one small field, because sometimes they are not very good in quality, as you can see on the television also. Okay. So disease and pest control is a very vital thing in exporting. Some countries request that we dip the plants in chemicals before we send the shipment out. And spraying in the fields are also very important. At the moment, we use the stock what we have for pest control. But after that, I think we will have to go for alternative methods. And or we need to wait like the farmers in Sri Lanka until the government decides to import again, right? That's also not sure. So, as I said, fertilizer is very important for the plants, because sometimes the plants are plucked weekly,
and every 2 weeks. So if you don't fertilize them, they will become very small in size because you can pluck and pluck. And after a month, the plants are very, very thin and very tiny. So fertilizing is very important. And pest control, we use chemicals once per week. That's enough. And when sending shipments, we also use chemicals that is called imidacloprid. This is normally requested in the health certificate, and this must be normally used during the shipment. So we move on to the next slide. Preparation of aquarium plants for export, packing, and transport. Plants export, as you know, is very vital for this country now at the moment for receiving US dollars. Plants are normally packed in polythene bags. They need to be normally dry. All the water must go out of the plants when packing. And each plant must be labeled with the plant's code and for better identification for us and for the customer. So either plants can be packed in bags or they can be packed loosely also. Normally loosely means with newspaper. They can be packed in cardboard boxes or in regiform boxes that are also called styrofoam boxes. We use regiform boxes for the plants that we give to fish exporters because they don't like the cardboard boxes. They can be normally coming wet with the fish shipment. Plants need to be very nicely washed and cleaned before the shipment is being prepared. So initially, before packing, everything needs to be checked, and if there are any holes on the plants or if there are any pests visible, and very specially snails. Snails are very dangerous because if there is one snail found in shipments especially to Japan, the whole shipment will be destroyed and burned. Yeah, and different countries have different rules, but the rules in Europe and Japan are really tight, and we need to check everything really very properly and also add chemicals to the shipments before we send out the shipment. The main thing for plants is also cooling and cool transport. Mainly when the plants are coming from the supplier, they need to be packed properly and also transported without the plants being heated up by the sunlight. So this is very important. And if we get damaged plants during the shipment from the supplier, when we ship them, this can be damaged on arrival. So this is really bad for us. And sometimes we will also not get paid by the customer, and because they will add the DOA, same as the plant fish shipments. Okay, so we move on to the next slide. Here you can see an example of the plants packing. You can see normally we pack 5 each in polythene bags, as I mentioned earlier. In the second picture, you can see the plants code added on the plants for identification for you and also for the customer. So these are plant spots normally packed in polythene bags. And in the fourth picture,
This is a picture of moss in a tray. This is normally 100 gram portion. These are sent in portions, and this is packed in with a cellophane cover for better protection. And this is sold exactly in the same way in the foreign country. So we move on to the fourth picture. This is the same, around 50 gram or 100 gram portion of moss in a plastic cup. And this is totally sealed. This is also a good marketing strategy, because the moss is normally plants what is very high in demand since for many years and also at the moment. So we move on to the next. Yeah, plants export market. Our company make our own shipments and our exports. And we also send ready packed shipments to fish export companies to ship together with their shipments. This normally needs to be done on time. Otherwise, their fish shipment will be delayed. So most people ask, how do I find customers on the internet? And do you write emails? To first write emails, we need to find the websites from customers. To find customers to send your export shipment out. Yeah, to find customers to get your export shipment out, you can find customers through web pages and or groups, or also now through Facebook. Or there are different sites like LinkedIn, and you can find many customers through that. You can simply type aquarium plants companies or aquarium plants importers, and you can find the emails from different customers. But remember, in some web pages, the emails are really hidden. You need to go through it and find it, because most websites normally have the contact email address. Okay, so even with for customers, even with 1 or 2 interesting varieties, you can normally get an order in to Sri Lanka. If the customer really likes your first shipment, he will stay with you. So this is normally a positive thing. And yeah, so we move on to the next slide. Okay, plant species in demand. This is a question also asked often. Most of you will ask, what are the plants that are in demand and what is more expensive? How can I earn a lot? So, but different customers, normally the demands from different customers are different from each other. Sometimes the customer will order some varieties, but the next order will be totally different. But some customers will stay with the same order. So with this, you can normally plan your the future shipments and normally the next month shipment. All right. The plant species what are mostly in demand at the moment is Anubias and Bucephalundra and Microsorium varieties. And there are really many varieties from these varieties, as you can see in the bottom. And there are more and more varieties added each year, as I mentioned earlier. And these varieties are the most expensive, but it also takes a long time to grow.
around 4 to 6 months. And other normal stem plants such as Elodia densa and Bacoba takes only around 1 to 2 weeks to pluck. The more you fertilize, the more faster you can pluck the plants. But these species in high demand normally needs more of your attention. But now the world market demands normally more new species such as Echinodorus blairi and Echinodorus varieties. Moss varieties, Vallisneria, Kabomba, and Nigeria, and ground cover carpeting varieties. Ground covering carpeting varieties means varieties such as Stylogene and Monte Carlo and Cuba and so on. That means species that are used for aquascaping. So, and on another note, there's a huge demand also for lotus plants in the world. There is a farm specially only for lotus in China, only for this variety. So there's a big demand in countries such as USA and Canada for lotus varieties. That means the Nymphia varieties. Okay, in the first picture, you can see the Anubias variety. And in the second picture also, this is a Anubias variety, Bucephalundra. And there are many varieties from this plants variety. And the fourth picture is the Microsorium, what is called commonly as Java fern. This is also a very famous plant. And on another note, these plants really last much longer in your aquarium. That's why they are really very high in demand. So we move on to the next slide. These are the varieties I explained earlier. This is on the first picture, you can see Echinodorus blairi. This is also plants what is in high demand at the moment. Only with this variety we can get in orders from customers. And in the second picture is Echinodorus subulatus. This is a hybrid variety. Normally Echinodorus can be crossed and made into, and you can propagate them into new colors and new varieties. So the third picture is Vallisneria spiralis. This is an old plant, but it is still high in demand. And the fourth picture is Vallisneria gigantea. This is also a plant but is high in demand. And as you can see here, Igeria densa, this is also a high in demand plant for Europe. The sale quantity is normally made around 25,000 or 200,000 monthly. And these are in the middle, the two plants, these are the ground cover varieties as an example. These are normally the most famous and moving plants. This is called Hemianthus Monte Carlo. This is very famous for aquascaping. They are mostly used in aquascaping also in Sri Lanka at the moment. And Stylogene repens, this is also an aquascaping plant because they are called aquascaping plants and ground cover plants because they mainly stay very short and don't grow so tall. So next picture is Kabomba piauiensis. This is called Kabomba red commonly. This is also a high demand plant in Europe. So the final picture, we have Versicularia daubiniana. This is the common name for moss. And there are many varieties of moss at the moment.
And also many varieties can be found in Sri Lanka. And maybe also new varieties of moss also can be found in Sri Lanka. And these are, as I told earlier, moss is normally sold in portions such as 100 gram or in kilos. So we move on to the next slide. Aquascaping. Aquascaping is normally a popular trade in Sri Lanka. Scaping of aquariums with aquarium plants. So this is normally a good business and a growing business in Sri Lanka. In my opinion, we should motivate these people who are interested to be also farmers and suppliers for the aquarium plants companies. So later on, they can also maybe become also exporters after gaining the knowledge and experience over the years. Also maybe a competition of aquascaping maybe after this pandemic is over is maybe better to getting in customers from different countries all over the world, and also to really encourage people in Sri Lanka to start growing aquarium plants. So as you can see in this first picture, this is a picture of normally a 4 or 5 feet tank escaped. So as you can see, these are the ground cover plants that are in the bottom. So then there's the middle ground plants, and then finally the background plants. These are much taller. So the background plants are always planted in the back. So that's why they are called background plants. And these in the front are called also foreground plants. So the second picture, you can see also a scape with lighting, and it's a full complete scape. So as you can see, there are rocks and logs and sand and many different kind of plants. But as you can see, there are no background plants in this scape. Only foreground plants and middle plants. And as you can see on the log, this is the moss what I mentioned earlier. And each aquascape normally they use this moss variety. And that's why it's always very high in demand. So we move on to the next plant suppliers and farmers. Just like fish export companies, we also need farmers and suppliers to do our shipments. They need to so surely in a good quality. As I said, they need to learn how to pack the plants and bring the plants safely to the company. When we also are expanding and our customer base, we normally will need a lot of plants varieties and a lot of quantity. When we are sending every week, we will run out of plants. So that's the need normally for a farmer or supplier, because the first shipment we will send the varieties from us, then the next shipment we can buy from the farmer. So farmers who like to start growing plants, as I talked with Mr. Chandana, we can register each person and with the nectar. So this is normally mainly to know who they are and what they can really grow, and the stocks what they have. And we can normally arrange some varieties to also through the nectar via a plants program. So I think this will be much better, and this will give a start for the farmers, and we can proceed from there. Okay, we move on to the next slide.
major problems we are facing in the industry. So the first major problem we are facing is the ban on import on aquarium plants. As you know, from the 1980s, we cannot import any aquarium plants. So this is really not good for the industry. All plants that are brought in from people who are just traveling from Sri Lanka to other countries. And this is how we get normally the new varieties into Sri Lanka. And if you don't really have the variety what the customer is looking for, the customer will not buy from you and will go to another country. And Sri Lanka will lose this order totally. And the national plants quarantine normally needs to lift maybe the ban on a certain varieties of plants that are normally essential for the market and for the industry. So I think they should also, in this way, on a positive line, they should also normally ban certain species of plants what can normally harm the nature and aquatic life in Sri Lanka. So initially, most countries have a list of plants they can import and what they can't import. This is called normally a white list and a black list, or what you call maybe permitted plants or non-permitted plants. So Sri Lanka has no list like that at the moment, and this is normally the first issue we should address. If we have a list, we can normally apply for a import permit and get in the few varieties what are really needed for this industry, such as Bucephorandra and many other species that are really new and rare to the market. And the next problem we are facing are export permits and getting them on time. So the Forest Department is the department that issues the export permit. And this takes 3 to 7 days or longer for normal service. And if we don't get the permit on time, we need to either postpone the shipment or delay the shipment. And also, if that happens, we need to delay the supply from the suppliers also. So this will be a real big problem in the end. So the ban on pesticides and fertilizer has also hit this industry very hard, as you know. We needed to find an alternative fertilizer and also chemicals, because these items were really not available in Sri Lanka. So at the moment we have our own stock, but after that, I don't know, we will have to see in 2022. And moving on to the final message I give to all farmers and newcomers is don't only grow plants for the purpose to earn money, right? You need to really love and take care of the plants, not just as a hobby. I know there are many hobbies here in Sri Lanka, and the plants industry is really growing in Sri Lanka at the moment. Only the people who really love this trade and like to grow plants can stay in this industry. And also, on this note, only this kind of people can really become suppliers and farmers. And finally, don't try to compete with each other. What is happening in Sri Lanka with the fish industry, they are trying to undercut each other. Try always to work with each other and with the farmers and also the fish export companies.
And thank you. This is so I end my discussion. Thank you very much for listening. Over to you, Professor Walpita. Yeah, thank you very much, Mr. Alex. It was very nice presentation. බොහොම ස්තුතියි Alex මහත්මයා. බොහොම ලස්සන presentation එකක්. මට විනාඩියක් දෙන්න අපේ සමහර ෆාමර්ස්ලා ඉන්නවා මේක සිංහලෙන් ලබා ගන්න කැමති අය. ඔබතුමාට පුළුවන් නම් මේක මට මේ send කරන්න mail එකකින් අපිට පුළුවන් මේ translation එකක් එක්ක මේක share කරගන්න. හරි. ඉතා හොඳ මේ අදහස් ටිකක් අපිට ලැබුණා. මට හිතෙන්නේ අපි ornamental industry එක බොහෝ කාලයක් තිස්සේ ලංකාවේ develop වෙලා තියෙනවා. හැබැයි අපි බොහොම අඩුවෙන් තමයි aquatic plant industry එක ගැන අහන්නේ. සමහරට ඒක අපි නොදන්නව නිසා වෙන්නත් පුළුවන්. Maybe it's because most of us don't know about it. දැන් උදාහරණයක් විදිහට මම ornamental industry එක ගැන බොහෝ දේ ඉගෙන ගනිමින් ඉන්නවා. හැබැයි aquatic plant industry එක ගැන අද තමයි මේ විදිහට formally යමක් ඉගෙන ගත්තේ පැහැදිලිවම. ඒ හින්දා මම මේ ස්තුතිවන්ත වෙනවා ඇලෙක්ස් මහත්මයාට මේ ইনফර්මේෂන් අපිට දුන්නට. බොහොම ෆෝමලි ඒක arrange කරලා ලස්සනට අපිට ඒක ප්‍රසන්ට් කරා. දැන් අපි questions වලට යන්න වෙලාව හරි. ඊට කලින් මම දන්නේ මේක මේ political level එකකට කාට හරි interpret කරන්න පුළුවන්ද කියලා. නමුත් fertilizer ban එක සහ agrochemical ban එක. දැන් උදාහරණයක් විදිහට ජපනීස් මාකට් එකකින් ඉල්ලනවා නම් ඕගොල්ලන්ට මොනවා හරි chemical dip එකක කරලා එවන්න කියලා. එතකොට මේ තියෙන restrictions එක කොහොමද ඒ ටික balance කරගන්නේ? ඒක balance කරන දැනට අපිට stocks තියෙනවා. ඊට පස්සේ අපි බලන්න ඕනේ. ඒ කියන්නේ දැනට chemicals තියෙනවා හොයාගන්න. හොයලා stock කරගන්නවා. I think 2 years වලට valid තියෙනවනේ chemicals. Fungicides ඔක්කොම අපේ stock එකේ දැනට තියෙනවා. ඒවා තමයි ඉතින් පාවිච්චි කරන්නේ. දැන් quarantine එකෙන් උත් අහන්නේ ඕගොල්ලෝ මේක ස්ප්‍රේ කරාද? ඊට පස්සේ අහනවා sure ද කියලා. දැන් අපි කියන sure ද කියලා. But really you need to dip the plants in chemicals for most countries. Europe වගේ රටවල් වලට අනිවාර්යයි. දැන් ඒකේ ලොකු additional declaration එකක් කරනවා. ඒ කියන්නේ අර health certificate එකට. So ඒකට අනිවාර්යයි dipping එක. But normally fish exporters that අපි plants දෙනකොට මොනවත්ම ගහන්නේ chemicals. ඒක නම් සාමාන්‍ය direct අර මාළු ටැංකිය ඇතුළේනේ දාන්නේ. So plants ටික හොඳට check කරලා තමයි යවන්නේ. ඒ කියන්නේ snailsලා අනිවාර්යෙන් තියෙන්න බෑ. snails මං කිව්ව විදිහට ඕන රටකට හම්බුනොත් ඒ පෙට්ටිය destroy කරන්න ඒගොල්ලන්ට අයිතිය තියෙනවා quarantine එකට. So මේකේ many experience තියෙනවා. ඒක ගැන මුළු shipment ම loss වෙලා තියෙනවා. France වලට, Japan වලට additional declaration එකක් අවශ්‍ය නැහැ. ඒගොල්ලන් තනියම කරගන්නවා. ඒගොල්ලන් quarantine එක මොනාරි හම්බුනොත් මුළු shipment එකම destroy කිරීමේ අයිතිය තියෙනවා. ඒකට ඔයා ගෙවන්නත් ඕනේ. එහෙමත් තියෙනවා. So yeah, over to you, doctor. Yeah. Okay, thank you. මං හිතනවා මට වැඩි බොහොම ප්‍රොෆෙෂන් මේ ෆීල්ඩ් එක ගැන කතා කරන්න අපේ ડોક્ટર මනෝරි ඉන්නවා, ඊට පස්සේ ડોક્ટર කැලුම් ඉන්නවා. ඒත් එක්කම අපි හැමෝම මේ ලොකු දැනුම් පිපාසාවකින් පෙළෙනවා. අපිත් එක්ක ඉන්නවා මිස්ටර් කපිල තිසේරා ඉන්නවා, චන්දන ඉන්නවා. අපි හැමෝටම ආරාධනා කරමු මේ ප්‍රශ්න ගැන කතා කරන්න. අපිට තව සැලකිය යුතු වෙලාවක් මේ සමග සම්බන්ධ වෙලා ඉන්න පුළුවන්කම තියෙනවා. හොඳයි, අපි එහෙමනම් ප්‍රශ්න අහන්න පටන් ගනිමු. ප්‍රොෆෙසර් මට එක ප්‍රශ්නයක් තියෙනවා, මේ ටෙක්නිකල් එකක් නෙවෙයි. ඇලෙක්ස්, මේ what is the HS code that you ship under? Are there many HS codes or just one? Normally we ship under the plants category, 1401, still live plants category. 1401. Right. Okay, thank you. But when the plants are sent with fish, they are not divided.
This goes under the same category as the fish. So normally they grow in the warm, with the warm temperature. That's why they are packed in regiform boxes with ice. Normally for better arrival. Yeah. So some of the part of the value that we get as shipment of ornamental fish may be of the plants also. Yeah. Now after the COVID, the demand has really increased for plants and also for ornamental fish, just like ornamental fish. Like how is the trade, the freight trade treating you? Because I know we went from $2.50. Yes. For example, last week I got a booking and cancelled it, and this week it's $1 more. Yeah, and the customer must accept it. And we pack normally very tightly and maybe try to reduce the kilogram, so the customer will not be so unhappy, right? For example, USA, we sent a shipment last week for $14, and this is really high. Really high, yes. Yeah. We started with $7, then we went to $9. Now the airline says it's because of the Christmas season. We need to tell this to the customer. Yeah. Thank you, Alex. Yeah, thank you. If there's a little bit of silence, can I also ask Alex whether the tissue culture industry or intervention of tissue culture has affected in any way the producers that normally do the natural production, if we can call it? Yeah, tissue culture is normally, I think, very important at the moment, because there was an order only for Anubias 10,000 per monthly. So we really don't have the stocks here in Sri Lanka still to supply to those kind of customers. Mm-hmm. There are different labs in Sri Lanka, but their stocks are really limited. Maybe production stock of maybe 1,000 monthly, or maximum 2,000. Oh. Yeah, and when 10 companies ask for stocks, they don't have enough to supply. So I think lab is really important when for an export company to grow and really get the required stocks together. As I said, these 3 species in demand. These are normally done in tissue culture, and we also need to start with these 3 varieties in Sri Lanka also. පොඩ්ඩක් ඉන්ටර්ෆියර් කරන්න දෙන්න. දැන් ඔය කියපු plant varieties වලට import restrictions මොන හරි තියෙනවද? Yes, ඒකට තියෙනවා import restrictions, but they are still there in Sri Lanka. ඒක මං කිව්ව හැටියට ඒවා අරන් එනවා කට්ටිය එනකොට. ඒක restriction නැහැ. මමත් මේ ගැන චුට්ටක් ස්ටඩි කරා මේ homework එකක් විදියට මේ session එක පටන් ගන්න කලින්. එතකොට අපි දැක්කපු දෙයක් තමයි unauthorized level එකෙන් අපිට ඕනෑම plant එකක් Facebook කරහා හෝ වෙන දේවල් වලින් මිලදී ගන්න පුළුවන්. හැබැයි ඕගලන් export කෙනෙක් විදිහට origin එක certify කරන්න ඕනේ නිසා ඕගලන්ට ඒ මත යපෙන්න බෑ. එතකොට මේ නෑ මේ කියන්නේ සම්මාන පෙළ තියෙනවා order කරන්න බෑ. melt වෙනවා කොහොමත් මෙහෙට එනකොට. hardy plants විතරයි එහෙම parcel වලින් ගෙන්නන්න පුළුවන්. For example බුසවලන්ඩ කියන වර්ගය parcel වලින් ගෙන්නනවා ලංකාවට තාම. නමුත් දැන් ඊට අමතරව අපි බැලුවොත් local market එකේ locally අපිට network එකක් දැනට තියෙනවා නේද? එතකොට මං හිතන්නේ අපේ
අතවද සර් ඉන්නවා ඒත් එක්කම කපිල මහත්මයා ඉන්නවා සහ වෙනත් ගොඩක් දෙනෙක් ඉන්නවා මේ පොලිසි ලෙවල් එකට ඉන්ෆ්ලුවන්ස් වෙන ෆෝරම් වල කතා කරන අය මං හිතනවා මේක සීරියස් මැටර් එකක් විදිහට රේස් වුණොත් හොඳයි කියලා මේ ඉම්පෝර්ට් රෙස්ට්‍රික්ෂන්ස් අඩු ගානේ කන්ට්‍රෝල්ඩ් ඉම්පෝර්ටේෂන් එකකටවත් ඉඩ දෙන විදිහට මේ හැම කන්ට්‍රි එකකටම ලිස්ට් එකක් තියෙනවා. ලංකාවට තමයි නැත්තේ තාම. ඒගොල්ලන් ඉන්ට්‍රස්ට් එකක් නැහැ හදන්නත්. ඒකට කවුරු හරි එක්ස්පර්ට් කෙනෙක් ඉන්නත් ඕනේ මේ මොනවාද මේ ඉන්වෙසිව් වෙන්න පුළුවන් කියලා රිසර්ච් කරන්න ඕනේ. නැත්නම් ලිස්ට් එකක් රියලි හදන්න බෑ. අපිට chat box එකට පොඩි ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. සාමාන්‍යයෙන් පටන් එක්ස්පෝර්ට් aquatic plant business එකක් පටන් ගන්න ටාගට් කරනකොට කොච්චර වගේ ඉඩකඩක් අපිට ඕනද කියලා roughly around how much land do we need to plant to start exporting aquatic plants කියලා. එම තමයි question එක තියෙන්නේ. normally quarter acre උත් ඇති පටන් ගන්න. Up to 1 acre. Our farm size is normally 1 acre and 1.5 acre. We have 2 farms, one for underwater plants and one for immersed plants. Yeah. Pradeep Janaka Mahatmya raise hand karla තියෙනවා. Pradeep. unmute කරලා ඔයාගේ ප්‍රශ්නේ අහන්න ප්‍රදීප්. සුබ උදෑසනක් කියලා සර්. සුබ උදෑසන. සර් මම මේ කලින් වැඩසටහනේ මේ ප්‍රශ්නේ ඉදිරිපත් කරා. මේ අපි aquatic plant වගාවකට යනවා නම් අර වැඩිම ඉල්ලුමක් තියෙන පැලෑටි මොනවද කියලා දැනගන්න ඕනේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ සර් දැන් අපි පැලෑටි අපනයනය කරන්න කොහෙට හරි ලබා දෙනවා නම් අර ශාක නිරෝධායන මධ්‍යස්ථානය කියලා මම දන්න විදිහට තියෙනවා කටුනායක එයාපෝට් එකේ. ඒකෙන් අනුමැතියක් අපි වෙනම ගන්න අවශ්‍යද කියන එක දැනගන්න පුළුවන්. පැල වගා ගන්නකොට මේ එම ඩිමාන්ඩ් එක වැඩි කියලා නෑ අපම එක්ස්ප්ලেইন කරපු විදිහට අර ගොඩක් කල් යන පැල තමයි ගොඩක් ප්‍රයිස් එක වැඩි පැල. මේ ඒ වුණාට මේ අර එකිනෙරෝල්ස් ඩේරි කියන පැලය ඒ වගේ පැලයක් පටන් ගන්න පුළුවන්. ඒ වරයිටි එක විතරයි. එතකොට මේ පර්මිට් එකක් ගන්න තියෙන්නේ සාමාන්‍යයෙන් නැක්ඩගෙන් තමයි පටන් ගන්න. මේ ප්ලාන්ට්ස් ක්වොරන්ටයින් එකෙන් ගන්න හෙල්ත් සර්ටිෆිකට් එක. ඒක ගන්නේ මේ එක්ස්පෝර්ට් කරනකොට විතරයි. ඒ එක්ස්පෝර්ට් කරන දවසේ තමයි ඒක හම්බ වෙන්නේ. එතකොට මේ හෙල්ත් සර්ටිෆිකට් එක ගන්න ඇඩිෂනල් ඩෙක්ලරේෂන් කියලා එකක් එනවා. ඒ කියන්නේ සමහර කන්ට්‍රීස් වල රික්වෙස්ට් කරනවා. එතකොට තමයි ලැබ් එකෙන් එන්නේ මේ ඔයාගේ ප්ලේස් එක බලන්න. ඒ කියන්නේ ඒක වැලිඩ් වෙන්නේ එක්ස්පෝර්ටර්ස්ලට විතරයි. ඒ කියන්නේ ඔයාගේ ප්‍රොඩක්ට්ස් ටික අපිටනේ එවන්නේ. ඒ කියන්නේ මේ එක්ස්පෝර්ට් කම්පැනි ඒ පැල සියලුම පැල ටික තියෙන්න ඕනේ. තේරුණාද මං කියන එක? මේ කියන්නේ ඔයාගේ ප්ලේස් එකට එහෙම එන්නේ නැහැ ක්වොරන්ටයින් එක බලන්න. ඒ කියන්නේ එක්ස්පෝර්ට් කම්පැනි එකට තමයි ඒ ස්ටොක්ස් මේ රෙඩි රියලි ඒ ස්ටොක්ස් ටික තියනවද ඒ ක්වොන්ටිටි තියනවද කියලා බලන්න ඉන්නේ. ඔව් මට පොඩි පැහැදිලි කිරීමක් කරන්න දෙන්න. දැන් මේ කියන විදිහට ජානක ඔයා ෆාම කෙනෙක් විදිහට වැඩ පටන් ගන්නවා නම් ඔයාට නැක්ඩ එක හරහා රෙජිස්ටර් වෙලා රෙගියුලර් ෆාම කෙනෙක් විදිහට වැඩ පටන් ගන්න පුළුවනි. එතකොට ඔයා කාට හරි කම්පැනි එකකට මේක එක්ස්පෝර්ට් කරන්න දෙනකොට ඒ එක්ස්පෝර්ට් කම්පැනි එකෙන් තමයි ඔය කියන අදාළ සර්ටිෆිකේට්ස් ගන්නෙ. එතකොට ඔයාට ඉනිෂියලි වොරි වෙන්න දෙයක් නැහැ කියන එක තමයි මිස්ටර් ඇලෙක්ස්ගේ පණිවිඩය නේද? ඔව්. හරි බොහොම ස්තුතියි. හොඳයි තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා chat box එකේ. අනුබියස් නානා හැදුවොත් ඔයාලා මිලදී ගන්නවද කියලා අහලා මම හිතන්නේ හදන්න ඕනේ ක්වොලිටි එක ගැන සිලෝන් ඇක්වා ප්ලාන්ට් එකකින් විස්තර දැනගන්න පුළුවන්ද කියලා. කම්පැනි එක කන්ටැක්ට් කරලා ඒ ටික කරගන්න පුළුවන්ද මේ මිස්ටර් ඇලෙක්ස්? ඔව් කන්ටැක්ට් කරන්න පුළුවන්. මේ සමාවෙන්න ප්‍රයිස් එක තමයි බලන්නේ. සමාවෙන්න මට තපරයක් දෙන්න. චන්දන. ඔව් චන්දන. අර අහපු ප්‍රශ්නේ ගැන දැන් එතුමා කතා කරපු කෙනාගේ දිස්ත්‍රික්කය මොකද්ද කියලා මම දන්නේ නැහැ. කොහොම නමුත් අපේ ලංකාවේම දිස්ත්‍රික්ක හැම එකේම දිස්ත්‍රික් කාර්යාලය තියෙනවා නැක්ද එකේ. එතකොට එහෙම ෆාම කෙනෙක් විදිහට අලුතෙන් එන කෙනෙකුට පුළුවන් ඇත්තටම සම්බන්ධ වෙන්න.
දිස්ත්‍රික් කාර්යාලයට ගිහිල්ලා එහෙම නැත්නම් අපේ දුරකථන අංකයක් හොයාගෙන කතා කරලා ඒ නිලධාරීන්ගේ සහාය ලබා ගන්න පුළුවන්. ඇත්තටම දැන් අපේ සම්බඩගල්ල මධ්‍යස්ථානයේ ප්ලාන්ට්ස් ගන්න කෙනෙකුට වුණත් ලයිසන් එක අනිවාර්යෙන් අරන් තියෙන්න ඕන. බොහොමයක් කුඩා පරිමාණ බොයිපළවල් සඳහා ලයිසන් එක අපි ෆ්‍රී දෙන්නේ. ඊට වඩා වෙන මධ්‍යම පරිමාණ විශාල පරිමාණ කියන ඒවාට තමයි මුදලක් අය කරන්නේ. ඒත් සුළු ප්‍රමාණයක්. කොහොම නමුත් අදාළ දිස්ත්‍රික්කයෙන් ලියාපදිංචි වෙලා පැල හෝ ඕක මාළු වලටත් සම්බන්ධයි. එහෙම ලබා ගන්න පුළුවන්. ඒ අවශ්‍ය උපදෙස් අපේ දිස්ත්‍රික් කාර්යාල වලින් ගන්න පුළුවන්. හරි බොහොම ස්තුතියි චන්දන. හෙලෝ. ඔව් මම කැලුම් කතා කරන්නේ. ඔව් ඩොක්ටර් කැලුම්. මිස්ටර් ඇලෙක්ස් ගෙන් දැනගන්න පුළුවන්ද දන්නේ ඇත්තටම දැන් ඇනෝබියාස් වගේ එකක් යනකොට ස්පීසි වැරයිටිස් ස්පීසිස් වෙනකොට විවිධ ප්‍රමාණයේ ඒවා හැදෙනවානේ පැල ලොකු වෙනවානේ. එතකොට එක්ස්පෝර්ට් මාකට් එකට යන්න ඕන කරන පැලේ ප්‍රමාණය ස්පීසිස් එක අනුව විශේෂයෙන්ම වෙනස් වෙනවා ඇති. සාමාන්‍යයෙන් දැන් ඇත්තටම අපේ යුනිවර්සිටි එකේ පොඩි අපේ තියෙන net house එකක් තියෙනවා. ඒක ඇතුලේ අපි පැල ටිකක් මේන්ටේන් කරන් යනවා ළමයින්ට teaching purposes. ඉතින් අපි පොඩි එක්ස්පෙරිමන්ට් කළා දැන් ඇත්තටම හොඳ සයිස් එකේ ඇනෝබියාස් එකක් ගන්න පුළුවන්. ඇනෝබියාස් නානා එකක් මාස 4-5කින් ඒත් ඇතුළේ අපිට හොඳ ලොකු කොළ තියෙන එකක් ගන්න පුළුවන්. ඇත්තටම අපිට ටීචින් වලදීත් අපිට පොඩි ගැටලුවක් තියෙනවා මේ සයිසස් ගැන මාකට් එකේදී ඉල්ලන විදිහ ගැන එහෙම අවබෝධයක් අපිටත් නැහැ. පොඩ්ඩක් ඒක විස්තර කරලා දෙන්න පුළුවන්ද අපිට? ඒ කියන්නේ මේ ඇනෝබියස් නම් එහෙම ප්‍රශ්නයක් නෑ ලොකු පොඩි වුණාට. කියන්නේ ඒක මේ පොඩිම පැල ගන්නෙ නෑ. සාමාන්‍යයෙන් හිතන්නකෝ කොළ 6ක් වගේ අඩුම තියෙනවා. සාමාන්‍යයෙන් කොළ ප්‍රමාණයෙන් තමයි සාමාන්‍යයෙන් මෙෂර් කරන්නේ කොච්චර කල් වැවිලාද කියලා. ඒක මේ ඇනෝබියස් එක ලොකු වුණාට ප්‍රශ්නයක් නෑ. කියන්නේ පොඩි පැල වලට එක ප්‍රයිස් එකක් ලොකු ඒවට තව ප්‍රයිස් එකක් දෙනවා. ලොකුව කියන්නේ එක්සෙල් සයිස් කියලා යන්නේ මේ කස්ටමර්ට. අර කිව්ව විදිහට මේ ඩිමාන්ඩ් ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. මේ සාමාන්‍යයෙන් දැනට ඇනෝබියස් පෙටිට කියන වර්ගයට ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. අර කලර්ෆුල් ඇනෝබියස් උත් ඇවිල්ලා තියෙනවා. ඒවා නෙවෙයි බලන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ කස්ටමර්ලා අහන වර්ග තමයි බලන්න ඕනේ. මේ ඉන්ක්වයරිස් තියෙනවා ඇනෝබියස් පෙටිටේ බාටරි බ්‍රෝඩ්ලීෆ් ඒ වර්ගවලට වලින් තමයි තියෙන්නේ මේ ඉන්ක්වයරිස්. හැම්බලේම ලොකු ස්ටොක් එකක් තමයි ඉල්ලන්නේ. each shipment minimum 5,000 or 10,000. ඇනෝබියාස් වගේ දැන් අපිට non-dated condition එක නෙමෙයි උඩ වවලා ගන්න පුළුවන්නේ. එතකොට අපි දැන් සප්ලයර් කෙනෙක් එක්ස්පෝර්ටර් කෙනෙකුට දෙනකොට අන්ඩර්වෝටර් ට්‍රේන් කරලාද ගන්නෙ නැත්නම් ඔක්කොම ඉමර්ස් දෙන්නේ. ඇනෝබියස් එක ඒ ග්‍රෝ කරපු විදිහටමයි දෙන්නේ. අපි තමයි මේ අන්ඩර්වෝටර් දාන්නද කියලා ඩිසයිඩ් කරන්නේ. right chat box එකේ ඩොක්ටර් කැලුම් තව ප්‍රශ්න තියෙනවද? මම chat box එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. නෑ කන්ටිනියු කරන්න මම දෙන්න. ඔව් chat box එකේ දාලා තියෙන how do you arrange a packing facility for aquatic plants for exports? Packing facility normally room එකක් සාමාන්‍යයෙන් ඇති packing facility එකට. normally හොඳ packing facility එකක් කියන්නේ හොඳට double wall දාලා ඒකේ හොඳට කූල් එක තියාගන්න පුළුවන් විදිහට මැදින් දාලා මේ ඩබල් වෝල් එකක් ඇවිල්ලා උඩින් කොන්ක්‍රීට් කරලා AC එකක් වගේ දාලා ලයිටින්ග්ස් දාලා එහෙම තමයි ප්‍රොෆෙෂනල් කූල් රූම් එකක් ඉන්නේ. සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් පැකින් වලට ඉතින් සාමාන්‍ය අපි හිතමු සප්ලයර් කෙනෙක් පැල ප්‍රෙපෙයාර් කරලා පැක් කරලා අපිට එවනවා කියලා. එතකොට සාමාන්‍යයෙන් වහලෙකුයි වටේ වෝල්ස් ටිකක් දාලා තිබ්බහම ඇති. ඒ කියන්නේ උඩින් පොඩි පොලිතින් කවර් එකක් තිබ්බනම් ඇති. හොඳ ලයිටින් තමයි ඕනේ.
යම් වෙලෙම. අනිත් එක number 1 thing heat වෙන්න හොඳ නැහැ cool room එක. normal room එකක් ගන්නවා නම් හොඳ shady තැනක වගේ startup එකට වැඩි වියදමක් නැතුව ගන්න පුළුවන්. right. හරි. ඒ අතරේ මම තව පොඩි ප්‍රශ්නයක් අහනවා. මේක මගේ ඔළුවට ආපු ප්‍රශ්නයක්. දැන් අපි හිතමු අපි බිගිනර් කෙනෙක් විදියට ටිෂු කල්චර් වලින්ම පටන් ගන්න උත්සාහ කරනවා නම් ප්‍රොපගේෂන් යුනිට් එකක් විදියට අපි කියමු අනුබියස් බාටේරි වලට දැනට හොඳ ඩිමාන්ඩ් එකක් තියෙන නිසා අපි බාටේරි වලින් පටන් ගන්නවා. නමුත් මගේ කල්චර් ටයිම් එක සාමාන්‍යයෙන් 6 months විතර වෙයි කියලා අපි හිතුවොත් ඔය කාලය ඇතුළත ඩිමාන්ඩ් එකේ ලොකු වෙනස්කම් වෙන්න ඉඩකඩ තියෙනවද මිස්ටර් ඇලෙක්ස්? දැන් බාටේරි මාකට් එකෙන් අයින් වෙලා වෙන එකක් ඉස්සරින්ම තියෙනවා ඩිමාන්ඩ් එක. දැනටත් එහෙම තමයි. ඒක එහෙම වෙනසක් වෙන්නේ නැහැ. ඇනුබියස් වලට හැම වෙලෙම තියෙනවා ඩිමාන්ඩ් එක. but අපි හිතමු ඇනුබියස් ජයිගන්ටියා කියලා. ඒක තමයි ලොකුම ඇනුබියස් එක. ඒකට සාමාන්‍යයෙන් එච්චර ඩිමාන්ඩ් එකක් නැහැ. දැනට අලුතෙන් මාකට් ඇවිල්ලා තියෙනවා ඇනුබියස් බොන්සයි. ඒ වගේ ඒවා දැන් ඒවට තමයි ඉල්ලුම තියෙන්නේ. ඒවට දැනට ටිෂු කල්චර් වලින් තමයි ඒවා හදන්නේ. ඒවා ටිෂු කල්චර් වලක් තියෙනවා ෆොරින් කන්ට්‍රීස් වල. මෙහෙ නම් තාම නැහැ. මෙහෙ තියෙන්නේ ඇනුබියස් නාන varieties තමයි වැඩිම තියෙන්නේ ටිෂු කල්චර් වල. ඇනුබියස් බ්‍රෝඩ් ලීෆ් එකවත් මම හිතන්නේ හොයාගන්න තිබ්බේ නැහැ ටිෂු කල්චර් වල. ඒකටත් හොඳ ඉල්ලුමක් තියෙනවා. අර කිව්ව විදිහට next year උනත් එහෙම demand එක වැඩි වෙනවා මිසක මේ කොවිඩ් තත්ත්වය හින්දා අඩු වෙන්නේ නැහැ demand එක. හරි. බොහොම ස්තුතියි. right. ප්‍රොෆෙසර් වල්පිට. ඔව් මනෝරම. ඒක මම කියන්නේ. මට පොඩ්ඩක් පුළුවන් ද අහන්න ප්‍රශ්නයක්? ෂෝ. ඔව්. මිස්ටර් ඇලෙක්ස්. අපි අවුරුද්ද ඇතුළත අපේ එක්ස්පෝර්ට් සලකලා බැලුවොත් අවුරුද්ද ඇතුළත කොහොමද වෙනස් වෙන්නේ එක සමහර වෙලාවට ස්පීෂීස් වයිස් නැත්නම් ක්වොන්ටිටි වයිස් කොහොමද වෙනස් වෙන්නේ කියලා මේ අවුරුදු කාලය ඇතුළත එක්ස්පීරියන්ස් එකත් එක්ක අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්ද? ස්පීසීස් නම් වැඩි වෙනසක් වුණේ නෑ. ඒ කියන්නේ එක කස්ටමර්ස් මම කිව්ව විදිහට මේ එක විදිහට ඕඩර් කරන්නේ. සමහර කස්ටමර් ඒ ඕඩර් එකටම ස්ටික් කරනවා. හැම වෙලේම එකම ඕඩර් එක දෙන්නේ හැම පාරම. ඒතර අපිට ප්ලෑන් කරන්න දෙසි. හැබැයි සමහර කස්ටමර්ලා ඕඩර් එකට අපි හිතමු ඇනුබියස් ඇඩ් කරලා තියෙනවා 100ක් අනිත් පාර ඕඩර් කරන්නේ නැහැ. ඒ වගේ කස්ටමර්ලාත් ඉන්නවා. ඒ වුණාට මේ ප්ලාන්ස් එහෙම චේන්ජ් වෙන්නේ නැහැ. උගලන් කියන්නේ මේ මිස් මනෝලේ සජෙස්ට් කරන්නේ ඒ කියන්නේ අපි මෙහෙම හැදුවොත් රිස්ක් එකක් තියෙනවද කියලා නේද? අනෝ. ඔව්. ඒ කියන්නේ මේ දැනට ඒ කියන varieties ටිකට සාමාන්‍ය රිස්ක් එකක් නැහැ. අර high in demand මම පෙන්නුවේ ඒ varieties හදන්න පුළුවන්. එහෙම මේ Anubias specially ඒක නම් ඉල්ලුම අඩු වෙන්නෙම නැහැ. මම කිව්ව විදිහට අර බුසෙවලන්ඩා කියන එක ඔය බලන්න පුළුවන් මේ නෙදර්ලන්ඩ් නර්සරි වල මේ Facebook එකේ පික්චර්ස් දාලා තියෙනවා. මේ මුළු ටේබල් එක ටේබල් එකක් විතරක් වෙන් කරලා තියෙනවා බුසෙවලන්ඩා වලට විතරක්. ඒ වගේ මේ රිසර්ච් කරලා බලන්නත් පුළුවන්. මයික්‍රෝ පුළුවන් මම හිතන්නේ මේ ටිෂු කල්චර් කරලා නේද මයික්‍රෝසෝඩියම්. ඔව්. ඒකට ඩිමාන්ඩ් එක එහෙම අඩු වෙන්නෙම නැහැ. ඒ කියන්නේ කොවිඩ් කාලේ අපි හිතන්නේ කොවිඩ් කාලේ ඉවර වුණොත් ඩිමාන්ඩ් එක අඩු වෙයි කියලානේ. එහෙම වෙන්නේ නැහැ බොහෝ දුරට. ඩිමාන්ඩ් එක හැම වෙලේම මණ්ඩකයේ විදිහට. තව එක ප්‍රශ්නයක් අපේ හිරානි කැලුම් සර් අහපු එකටම ඇනුබියස් එක්ස්පෝර්ට් කරද්දී මොන හරි සබ්ස්ට්‍රේට් එකක් ආටිෆිෂල් සබ්ස්ට්‍රේට් එකක් වගේ පාවිච්චි කරනවද දැනට? එහෙම නැත්නම් potted plants ද යවන්නේ loose ඒ වගේ normal packing methods ද? දැනට suppliers කින් තමයි ගන්නේ ඇනුබියස්. ඒවා අරගෙන අපි direct pot කරනවා. pot කරලා අඬෝට තියලා තමයි යවන්නේ. සබ්ස්ට්‍රේට් එක පාවිච්චි කරන්නේ නැහැ නේද? අර ඒකට පාවිච්චි කරන්නේ මේ driftwood වගේ. ඔව්. ඒකට මේ rock wool පාවිච්චි කරන්නේ. rock wool පාවිච්චි driftwood වගේ මොන හරි. ඔව් driftwood වගේ එකක්
පාවිච්චි ඒව වගේ පාවිච්චි වෙන්නේ නැද්ද? නෑ ඒවා යවන්නත් මං හිතන්නේ මේ පර්මිට්ස් ඕනේ මොරස් එකකින් පර්මිට්ස් ඕනේ. ඔව්. කියන්නේ පොල් කටු වල යවන්නත් පුළුවන්. පොල් කටු වල පර්මිට්ස් ගන්න ඕනේ. වෙනම ගන්න ඕනේ. ඒකට ඇනුවල් පර්මිට් එකක් තියෙනවා. අපි හිතන්නේ පොල් කටු එක්කෙනෙක් ගිය සතියේ තව පොල් කටු දෙන්න පුළුවන්ද කියලා. අර මොස් හදලා. ඒ කියන්නේ එහෙම දෙන්න අපිට ගන්න බෑ අපිට යවන්න බෑ. කැලම් සර්. දැනට අපි තාම අරගෙන නැහැ මේ කියන්නේ ඔව්. ඒ කියන්නේ කොකනට් ප්‍රොඩක්ට්ස් වලට වෙනම ගන්න ඕනේ පර්මිට්. වෙනම. හරි. මට චුට්ටක් ඉන්ටර්වියු වෙන්න පුළුවන්ද අපෙන්? ඔව් සර්. ඇත්තටම මේ මම ඒක තමයි දැන් අපි ළමයින්ට ගන්නනකොට වුණත් අපි වැලියු ඇඩිෂන් ගැන වැලියු ඇඩඩ් ප්‍රොඩක්ට්ස් ගැන කතා කරනවා. එතකොට දැන් ඉන්ඩස්ට්‍රි එකේදී වැලියු ඇඩඩ් ප්‍රොඩක්ට්ස් යවන්න සමහර රෙස්ට්‍රික්ෂන්ස් තියෙනවා. ඒක ඇත්තටම ගත්තාම මේ ඒක දැන් ප්ලාන්ට් එක්ස්පෝර්ටර් කෙනෙකුට වෙන වෙන තැන් වලින් තමයි අන්තිමටම ඒ ඇඩිෂනල් දේවල් වලට එක්ස්පෝර්ට් සර්ටිෆිකේට් එකක් හරි ලයිසන් එකක් හරි ගන්න තියෙන්නේ. දැන් ඒ තත්ත්වයේ එක්ක වැලියු ඇඩඩ් ප්‍රොඩක්ට් එකක් යවනවාට වැඩිය ලාභද ප්‍රෝ ප්ලාන්ට් එක යවන එක? තමයි ඒක ලාභ නෑ වැලියු ඇඩඩ් කියන්නේ ඉතින් මේ හොඳ ගාණක් ගන්න පුළුවන්. ඒ කියන්නේ කස්ටමර්ලත් රික්වෙස්ට් කරනවා. ඒවට අපිට යවන්න බැරිකම තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ අර කියන විදිහට එක එක තැන් වලින් පර්මිට්ස් ගන්න ඕනේ. for example අර drift wood එක forest එකෙන් ආනවා කොහෙන්ද වා ගත්තේ කියලා. ඒ වගේ අපිට මොන වර්ගයේ ලීයක්ද කියලා අහනවා. ඒ වගේ ප්‍රොබ්ලම් තමයි ඉන්නේ. ඒකට ඇත්තටම ඒ මේ කියන්නේ දැනුම නැතිකම. කියන්නේ ඒගොල්ලන් තමයි ඒකට හරිනම් පර්මිට් එක දෙන්න ඕනේ. පොල් කටු වලට නම් මම හිතන්නේ මේ ලංකාවේ රූල් එකක් තියෙනවා. ඒ කියන්නේ any products වලට annual permit එකක් ගන්න ඕනේ. මම දැක්කා මේ බැලුවා මේ ඒකේ application එක හැම product එකටම ගන්න ඕනේ permit. ඒ කියන්නේ පොල් කට් ඉඳලා කොකෝ ෆයිබර් හැම එකටම individual permit එකක් ගන්න ඕනේ. අපි නම් ඒ කියන්නේ සාමාන්‍යයෙන් පොල් කටු වගේ දෙයක් අර හිල විදලා මේ මාළු ටැන්ක්ස් වලට මේ ගන්නවයි ප්‍රොඩක්ට් එක. මේ ඒක උඩ සාමාන්‍යයෙන් මොස් වගේ මොනවාරි තියලා මේ මයික්‍රෝසෝරියම් එකක් වගේ හයි කරලා නැත්නම් ඇනූබියස් වගේ තියලා ඒ වගේ ලස්සන රෙඩි ප්‍රොඩක්ට් එකක් හදන්න පුළුවන් සාමාන්‍ය ලංකාවේ. එහෙම බැරිකමක් නැහැ. මම දැක්කා මේ Facebook එකේ තියෙනවා එහෙම හදලා මේ මොස් දාලා එහෙම එහෙම ඒ වගේ ප්‍රොඩක්ට් එකක් යවන එක ඇත්තටම වැලියු ඇඩඩ් එකක් යවන එක ඇත්තටම හොඳයි ලංකාවට. තව එකක් දැනගන්න පුළුවන්ද? aquascaping වල ඔරිජිනලි ආටිෆිෂල් දේවල් පාවිච්චි කරන්නේ නැද්ද? aquascape එකක ගොඩම නැචරල් දේවල් වලට තමයි යන්න බලන්නේ. මේ අවශ්‍ය හැමදේම තාම තියෙනවා. ඒ කියන්නේ අර සබ්ස්ට්‍රේට් එකේ ඉඳලා ඔක්කොම ගන්න තියෙනවා. අවශ්‍ය බඩු ටික. මම නැචරල් පැත්තට යන්නේ ඒක තමයි ඒකේ ලස්සන අර පික්චර් එකේ තියෙන විදිහට. ඕල් නැචරල් වෙන්න ඕනේ ස්කේප් එකක් කියනකොට. මගේ ක්වෙස්චන් එක උනේ දැන් අපිට වැලියු ඇඩඩ් ප්‍රොඩක්ට් එකක් යවන්න බැරි එකක් තියෙනවා රෙගියුලේෂන්ස් එක්ක. සමහර ඩ්‍රිෆ්ට් යවන්න බෑ ඒ නිසා. අපිට හැබැයි අපි ආටිෆිෂියලි ඩ්‍රිෆ්ට් එකක ස්වරූපයට දෙයක් හදලා ඒකෙත් බර වැඩි වෙනවා. එතකොට ඇත්තටම අපිට පුළුවන් මම අපේ මේ ටෙක්නොලොජි ෆැකල්ටි එකත් එක්ක කතා කරා මේ ප්‍රශ්නේ ගැන. ඒතකොට එයාලා කියනවා ෆයිබර් ග්ලාස් හරි ඒ වගේ ලෝ වේට් මැටීරියල් එකකින් ඒ වගේ දෙයක් ඩිසයින් කරලා දෙන්න. එහෙමත් තියෙනවා. ඔව්. එහෙමත් තියෙනවා යුරෝප් වල බලන්න මේ ඩෙනලේ කම්පැනි එක ඒකේ තියෙනවා ආටිෆිෂල් හදලා ඒ වගේ ප්‍රොඩක්ට් එකක්. thank you. ඒකත් හොඳයි. ඔව්. මොකද ඇත්තටම දැන් මම දකිනවා මේ අපිත් ලොකු ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා අපේ රිසෝසස් තියෙනවා ඉන්ඩස්ට්‍රි එකයි මේ යුනිවර්සිටිස් අතර රිසර්ච් විදිහට තියෙන ලින්ක් එක හරිම අඩු වෙලා තියෙනවා. ඇත්තටම මේ හොඳ ෆෝරම් එකක් මේකත් අපිට ඒක
ඉස්සරහට ගෙනිය ගන්න. ඉතින් අර අපේ දැන් අන්ඩර් ග්‍රැජුවේට් ළමයි දෙන්නෙක්ගේ ඔය පැත්තට රිසර්ච් දෙකක් ඩිසයින් කරලා තියෙනවා ඊළඟ සැරේට. ඉතින් අපිට එතකොට ඔබතුමාලට කතා කරෝතින් එලා වගේ ළමයෙක්ගේ ස්ටඩි එකකදී රිසර්ච් එකකදී අපිට උදව්වක් ගන්න පුළුවන් වෙයි නේ? Oh, sure. Yeah. Because we need your requirement, because based on that we can design the research. That's the main thing. You can talk normally, you can reach me anytime. Okay. Phone is always on, but during a shipment it's very difficult. Yeah. But I can tell you normally a better time in the same day. That will be okay. Yeah. Okay. So shall I take your phone number from Professor Walpita? I will send it. Yes. Okay, thank you. I will send it to you. Okay. Yeah. හොඳයි. තව පුංචි දෙයක් මතක් කරන්න ඕනේ මම හිතන්නේ අපි ඉන්ක්වෙස්ට් අක්වා සීරීස් එක සාමාන්‍යයෙන් තිබුණේ උදේ 8ට අපි මේක පොඩ්ඩක් වෙනස් කරා අදත් නර කලින් දවසේ ආනන්ද පතිත් මහත්මයාගේ වගේම මොකද මිස්ටර් ඇලෙක්ස්ට ෂිප්මන්ට් එකක් සම්බන්ධ වැඩ කටයුතු ගොඩක් තිබුණ නිසා අපි ගිහුවේ 9 එයාට කන්වීනියන්ට් අපි එහෙම කරමු නේද කියලා මේකෙන් මම හිතන්නේ දෙන්න තියෙන මෙසේජ් එක තමයි අපිට මේ තමයි ඉන්ඩස්ට්‍රි එකේ හැටි ඒක වෙලාවක් කලාවක් නෑ අවශ්‍ය දේවල්ට වලට අවශ්‍ය විදිහ කැපකිරීම කරන්න ඕනේ. ඉතින් ඒ සියලු දේ තියාගෙන ඇලෙක්ස් මහත්මයා අපිට මෙතෙන්ට ඇවිල්ලා මේ තොරතුරු ටික ලබා දෙන එකම ඉන්ඩස්ට්‍රි එක වෙනුවෙන් අපිට කරන ලොකු උදව්වක් සහ අපිට මේ අපේ නොලෙජ් එක වැඩි කරගන්න මොටිවේෂන් එකක් ගන්න මේ තොරතුරු ටිකම සෑහෙන මේ උදව්වක් වෙනවා අපිට. හොඳයි මම හිතන්නේ තව ප්‍රශ්න ගොඩක් තියෙනවා වගේ තමයි තේරෙන්නේ. සර් මට විනාඩියක් දෙනවද? චන්දන ඔව් චන්දන. මිස්ටර් ඇලෙක්ස් මම මේ ඇතරම මේක අහන්නේ සම්පූර්ණ ඉන්ඩස්ට්‍රි එක විදියටම ෆාමර්ස්ලාගේ පැත්තේ ඉඳලා දිස්ත්‍රික් මට්ටමේ අපේ නිලධාරී අහන්න ඕන ප්‍රශ්නයක්. දැන් අපිට ෆාමර්ස්ලා හදනවා ඇක්වැටික් ප්ලාන්ට්ස් සාමාන්‍යයෙන් කරගෙන යන. එතකොට උදාහරණයක් විදිහට කොළොන්නාවේ සොසයිටි එක, පාදුක්ක සොසයිටි එක ඒ වගේ අනිත් දිස්ත්‍රික් වලත් එහෙම ඉන්නවා. එයාලගේ පොඩියට තමයි ඇක්වැටික් ප්ලාන්ට්ස් කරන්නේ. මොකද මේ එක්ස්පෝර්ට් මාකට් එක ගැන නෙමෙයි දැනට නිකන් ලෝකල් මාකට් එකට පෙළ ටිකක් දෙන්න. හැබැයි එයාලගේ කැපැසිටි එක තියෙනවා ඊට වඩා වැඩි කරගන්න පුළුවන්. ඔව්. එතකොට ඔබතුමාට පුළුවන් ද ඇඩ්වයිස් එකක් දෙන්න. එයාලා ප්‍රොඩක්ෂන් එක වැඩි කරනවා නම් මෙන්න මේ වගේ වට තමයි තියෙන්නේ ඩිමාන්ඩ් එකක් සහ ඒක කළ යුතු කොයි ආකාරයකටද? ඒ කියන්නේ එයාලා කොයි මට්ටමින්ද වැඩි කරගන්න ඕන කියලා අදහසක් දෙන්න පුළුවන් නම් මම හිතන්නේ මේකට සම්බන්ධ වෙලා ඉන්න අපි විශේෂයෙන් ෆාමර්ස්ලාට ගොඩක් වැදගත් වෙයි. අපි මිස්ටර් චන්දන අපි හිතන්නේ ඒක ගැන කතා වුණා අපි විසිට් එකක් දාන්නත් එහෙම සයිට්ස් වලට. ඇත්තටම මේ කිව්වොත් බලන්න නැතුවත් කියන්න අමාරුයි. ප්ලේස් එක බලන්නෙත් නැතුව මගේ ටයිම් එක තමයි පොඩ්ඩක් අමාරු. ඒ කියන්නේ එක දවසෙන් ෆාමර්ස් ටිකක් බලන්න හරි දාගන්න ඕනේ. එහෙම පුළුවන්කමක් තියෙනවා නම්. එන ඇත්තටම මේ පොඩියට හදන කට්ටියට ඇඩ්වයිස් එකක් පුළුවන් දෙන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. but over the phone ඒක limited. ඒ කියන්නේ අපිට කියන්න පුළුවන් ඒගොල්ලන්ගේ place එක බලා ගන්න ඉතින් බලන්නේ නැතුවනේ අපි කියන්නේ ඇත්තටම. අපිට විස්තර තමයි දැනගන්න පුළුවන්. දැනගෙන ඇඩ්වයිස් ගන්න තමයි පුළුවන් ඉතින්. අපි දැන් ඕනමෙන්ටල් ෆිෂ් ෆාම් එකක් වුණත් එහෙමයි. දැන් අපි විස්තර සාමාන්‍ය ප්‍රමාණයක් එකතු කරගත්තට හරියටම අදහසක් ගන්න නම් අනිවාර්යෙන් අපි මේ ෆීල්ඩ් එකට යන්න ඕන. ඔබතුමාගෙත් එහෙම තමයි. ඉතින් අපි මම නිකන් අදහසක් ඉදිරිපත් කළේ ඔබතුමාට එහෙම ෆ්‍රී වෙලාවක් ඇත්තටම අතිශය කාර්යබහුලයි අපිටත් වඩා. මේ එහෙම වෙලාවක් වෙන් කරන්න පුළුවන් නම් දිස්ත්‍රික් මට්ටමින් අඩු ගානේ ටිකක් වැඩිපුර කරන මේක මේ කියන්නේ කොළඹ ඒරියා එකටම ලිමිටඩ්ද ඒතකොට? නෑ ඒක ඔබතුමාට තීරණය කරන්න පුළුවන්. ඒ කියන්නේ අනිත් දිස්ත්‍රික් වලුත් අපෙන් රික්වෙස්ට් එනවා. අඩුම ගානේ කොළඹ දිස්ත්‍රික්කයටවත් ඔබතුමා ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් නම් ඊට පස්සේ අපිට එක්ස්පෑන්ඩ් කරගන්න මොකක් කර වැඩකට යන්න පුළුවන්. ඔව්. එහෙම පුළුවන් සාමාන්‍යයෙන් one day අපි ඕන නම් මොඩල් එකක් විදියට ඔව්. මොඩල් එකක් විදියට අපි එකක් කරලා බලමු. ඒක පුළුවන් අපිට arrange කරගන්න සාමාන්‍යයෙන් මිස්ටර් චන්දන බලලා කියන්නකෝ appropriate date එකක් මේ කට්ටියත් එක්ක කතා කරලා අපි date එකක් දාගන්න බලමු. හරි sure අනිවාර්යයෙන් හරි. කොහොම ස්තුතියි.
Right. Thank you. මේක මම හිතන්නේ ඒ ඩයලොග් එකෙම අපේ මේ සෙෂන් එකේ මම හිතන්නේ ඒක බයි ප්‍රොඩක්ට් එකක් විදිහට නෙවෙයි මේන් ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි සලකන්නේ අපි අපේ ෆාමර්ස්ලාව මේ එක්ස්පර්ට්ස්ලත් එක්ක එකතු වෙන එක අපේ ළමයින් මේ එක්ස්පර්ට්ස්ලත් එක්ක එකතු වෙන එක ඒකෙන් ඇත්තටම ඉන්ඩස්ට්‍රි එකට ලොකු දෙයක් වේවි මම හිතනවා මිස්ටර් ඇලෙක්ස්ට මේ වගේ ෆාමර්ස්ලාගේ ගෲප්ස් එක්ක එකතු වෙලා වැඩ කිරීම තුළ එතුමාටත් එතුමාගේ කැපැසිටි එක වැඩි කර ගැනීමට යම් සහයෝගයක් වෙයි කියලා ඊටත් වඩා මම හිතන්නේ ස්මෝල් ස්කේල් ෆාමර්ස්ලට අඩියක් ඉස්සරහට තියන්න මේක උදව් වෙයි කියලා අපි බොහොම කැමැත්තෙන් ප්‍රාර්ථනා කරනවා. හරි. ඊළඟට තව ප්‍රශ්නයක් අහලා තියෙනවා මිස්ටර් කල්ප කුමාරසිංහ ජලජ පැලෑටි වල ඇති වෙන ඇල්ගී නැති කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒක නම් ගොඩක් අහන ප්‍රශ්නයක්. ඒක depends water quality එක තමයි හැම වෙලේම depend කරන්නේ. sunlight එකයි. sunlight එක ගොඩක්ම ඉතින් sunlight එක වැදුනාම නැත්තම් high lighting තියෙන හින්දා තමයි ඇල්ගී එන්නේ. නැත්තම් water condition එක. කියන්නේ water condition එක කියන්නේ ගොඩක්ම නිකන් ගොඩක් particles හරි fertilizer හරි ඇතුලේ තියෙනවා නම් ඇල්ගී ඒත් එනවා. ඒ කියන්නේ for example මේ ෆාම් එකේ ස්ටොක් ටැංක් එක every week හොදනවා. ඒතර මේ full වතුර අයින් කරලා හොදලා දානවා. එතකොට ඇල්ගී එන්නේ නැහැ. එන්නේ cleanliness තමයි ගොඩක් ඇල්ගී වලට බලපාන්නේ. ගොඩාක් ඇල්ගී වලින් පිරිච්ච ටැංකියක් ඉතින් කරන්න තියෙන්නේ full cover කරන්න තමයි. ඒ කියන්නේ මේ ටැංකිය ඩාර්ක් කරනවා කියලා තමයි කියන්නේ ඒකට. තනිකර මේ කළු පොලිතින් එකකින් වහලා තියලා 1 week විතර තියලා ආපහු අරින්න තියෙන්නේ. එතකොට ඇල්ගී ටික සාමාන්‍යයෙන් පැල වලින් ඩිටැච් වෙනවා. එතකොට ඇල්ගී වලට අනිවාර්යෙන්ම සන්ලයිට් ඕනේ ෆ්ලෝරිෂ් වෙන්න. ඒකයි. සාමාන්‍යයෙන් මෙහෙත් හැබැයි ඩිෆරන්ට් කෙමිකල්ස් දැන් තියෙනවා. ඇල්ගී වලට පොඩ්ඩක් මේ සර්ච් කරොත් ගන්න පුළුවන් මේ දැන් shops වලින්. මා චූටක් එකට ඇඩ් කරන්නද ඇලෙක්ස් මම ඒකට පොඩි දෙයක් එකතු කරන්නද? ඔව්. හරි. ડોක්ටර් කැලුම්. ડોක්ටර් මම යන්න කමන්න කියන්න. මම ඊට පස්සේ කියන්න. ඔව්. අපි ඇත්තටම මේකෙදී ෆර්ටිලයිසර් එක ගැනත් අපි පොඩ්ඩක් සලකන්න වෙනවා. නයිට්‍රජන් සහ ෆොස්ෆරස් වතුරේ වැඩි වුණාම ඒකත් එක හේතුවක් වෙනවා මේ සන්ලයිට් තියෙද්දි ඇල්ගේ වැඩි වෙන්න. ඉතින් අන්න ඒ නිසා ඒකත් අපි පොඩ්ඩක් අතරම මේන්ටේන් කරද්දී සලකන්න ඕනේ දෙයක් තමයි හරි පොහොර පිළිවෙතක්. අපි හරියට පොහොර යෙදීම කරනවාද කියලා. මිස්ටර් ඇලෙක්ස් කිව්වා වගේ සතියකට සැරයක් අපේ growth එක සහ ඒතන තියෙන quantity එක සලකලා අවශ්‍ය ප්‍රමාණ වලට පමණක් පොහොර යෙදීම මේකට මේ ඇල්ගේ ප්‍රශ්නේ මගහරව ගන්න වැදගත් වෙනවා කියන එක මට කියන්න ඕනේ. කැලුම් සර් මමත් ඇඩ් කරන්නම්. ඇත්තටම ඇයි කොහොමද ඇල්ගේ හැදෙන්නේ කොළ උඩ කියන එක මිස්ටර් ඇලෙක්ස් කිව්වා මේට අර පොඩි පුංචි කෑලි අවලම්බිත අංශු මේකේ තියෙනවා නම් ඒත් එනවා කියලා. ඒක වෙන සිද්ධිය මං චුට්ටක් කියන්නම්. මේ අපේ වතුරේ අපි නොදන්නවා වුණාට හුඟක් පෝෂක ද්‍රව්‍ය දිය වෙලා තියෙනවා. දැන් අර අවලම්බි අංශුයි දූවිලි අංශු වගේ නැති අංශු මේ වතුරත් එක්ක ඇවිල්ලා හිමීට කොළ උඩ තමයි සෙටල් වෙන්නේ, තැම්පත් වෙන්නේ. ඊට පස්සේ කොළ උඩ අර ඒ වගේ තියෙන මේ පෝෂක ද්‍රව්‍ය අද ගැනීම හැකියාවක් තියෙනවා. අපි ඒකට කියන ion exchange capacity කියලා ඔය සිල්ට් particles වල. එතකොට ඒවත් එක්ක මේ පොහොර රසය දැන් අර මේ පුංචි අංශු වලට එනවා. එතකොට මේක හරි හොඳ උපස්තරයක් වෙනවා. දැන් පොහොර තියෙන පසක් වගේ කොළ උඩ යන්තම් මේවා වලට හැදෙන්න මේ ඇල්ගී වලට. ඒක තමයි මේකට ප්‍රධාන හේතුව. අපිට මූලික හේතුව දැන් මේ මනෝරිමිස් කිව්ව විදිහටත් මිස්ටර් ඇලෙක්ස් කිව්ව විදිහටත් අර වතුර පුළුවන් නම් පිරිසිදු වතුර අවලම්බිතාංශු අඩු, ඒ වගේම පොහොර වතුරට එන්නේ නැති වෙන්න හා ආලෝකය. ඔය තුන තිබ්බොත් ඉන්නේ හොඳ පසක්, හොඳ පොහොර, හොඳ ආලෝකය තිබ්බොත් තමයි ගහක් තුනක් හැදෙන්නේ. ඇල්ගේ වලටත් ඒක පොදුයි. ඉතින් අර කොළේ උඩ හැදෙන්නේ අපිම දෙනවා කොළේ උඩට අර පොර වගේ තට්ටුවක් චූටි අවලම්බිතාංශුයි. දැන් මේකේ තියෙන පොරයි ඒකට උරාගෙන මේ මත තමයි වර්ධනය වෙන්නේ. අපිට ඕක වළක්ව ගන්න පුළුවන් නම් අපි ටැංකිය ඇතුලේ සිද්ධ වෙන එක අපිට පුළුවන්
මේක නවත්ත ගන්න. Thank you. Mr. Alex මම Professor Walpita මම තව පොඩි ප්‍රශ්නයක් අහන්නද? ඔව් අහන්න. Mr. Alex අපි ඇත්තටම මේ බස්නාහිර පළාතෙන් පිට අපේ පොඩි වගා කරන අය කීප දෙනෙක් ඉන්නවා සහ එක්ස්පෑන්ඩ් කරන්න කැමැත්තෙන් ඉන්නවා. එතකොට ඒගොල්ලෝ දැන් ඇත්තටම පොඩි පරිමාණයේ අවුට්ග්‍රෝවර් කෙනෙක් විදිහට මම හිතන්නේ ඔබගේ කම්පැනි එකට සම්බන්ධ කරගන්නවා නම් කොහොමද අපි ඒකේ ඉදිරි ගමන කියන එක පොඩ්ඩක් සලකලා බලන්න. ඒත් එක්කම අපි අවුට්ග්‍රෝවර් කෙනෙක් විදිය නැත්නම් අතරම එක්ස්පෝර්ටර් කෙනෙක් වෙන්න සාමාන්‍යයෙන් ලොකු ඒරියා එකක වගාවල් තියෙන්න ඕනේ. නමුත් දැනට මිස්ටර් ඇලෙක්ස් පාදුකය සහ ඒ බස්නාහිර පළාත තුල පවත්වගෙන යන ෆාම්ස් අපිට මේ පොඩි කණ්ඩායමට බලන්න හැකියාවක් ලබා දෙන්න පුළුවන්ද කියලා. ෆාම් නම් අමාරු ප්‍රශ්නයක් ඇහුවේ. ෆාම් නම් සාමාන්‍යයෙන් පෙන්නන්නේ නැහැ. එහෙම විසිටේෂන් වල. ඒක අර නේද? අපි එහෙම හිතුවොත් අපි පෙන්නන්නේ නේද? ඕඩර්ස් ගන්න වෙලාව. එහෙම කරන්න පුළුවන්. ෆොටෝස් පෙන්වන්න පුළුවන්. තව ෆොටෝස් තියෙනවා. එහෙම තමයි අපි කරන්න කියලා. ඒ වයින් සාමාන්‍යයෙන් අයිඩියා එකක් ගන්න පුළුවන්. අදහසක් ගන්න පුළුවන්. හරි. එතකොට තව දෙයක් අපි දැන් හිතුවොත් මේ බස්නාහිර පළාතෙන් පිට කලෙක්ටර්ස්ලා වගේ ඇති කරගෙන කම්පැනි එකට තව ස්ටොක්ස් වැඩි කරගන්නීමේ අදහසක් ඒ වගේ ප්ලෑන් එකක් තියනවාද කියලා? ඒ කියන්නේ මේ තමන්ම හදන්න හැම වෙලේම මේ තමන් ගාව තියෙන්න ඕන පැල ටික. ඔව්. තියෙන්න ඕනේ. ඒවා අපි මුලින්ම සාම්පල්ස් බලනවා මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ ප්‍රයිස් එක ඩිසයිඩ් කරනවා. ඊට පස්සේ මේ තියෙන ක්වොන්ටිටි එක බලනවා. බලලා තමයි අපි ඕඩර්ස් දෙන්නේ. ඒක තමයි මම කිව්වේ හැම සප්ලයි කෙනෙක් ගාව මොනවද තියෙන්නේ? මොනවද තියෙන ක්වොන්ටිටි එක ඉස්සරහට කොච්චරක්ද හදන්න ඉන්නේ ඔක්කොම ඉන්ෆර්මේෂන් ටික අපි ගාව තියෙන්න ඕනේ. එහෙනම් අපිට දැන් මේන් සප්ලයි කෙනෙක් තමයි ඉන්නේ. ඊට අමතරව සප්ලයර්ස් ඉන්නවා. ඒ කියන්නේ මන්ත්ලි ඒක ඕඩර් එකට අවශ්‍ය වුණාම අපි ගන්නවා. මේ එහෙම සප්ලයි එනවා. දැනට රත්නපුරෙන් ඇහැලියගොඩ ඒරියා වලින් එනවා ගම්පොළ ඒ වගේ ඒරියාස් වලින් උත් එනවා. කියන්නේ එක එක ෆාමර්ස්ලා එක එක පැල වර්ග තමයි හදන්නේ. for example මේ ගම්පොළ වගේ ඒරියා එකෙන් එන්නේ ඔය එලෝඩියා ඩෙන්සා කියන එක තමයි. ඒක අර මම කිව්වා වගේ හොඳ වෝටර් සෝස් එකක් තියෙනවා. හොඳ ඒක අනිත් එක හොඳ කූල් වෝටර් තියෙනවා. ඒකට අවශ්‍යම කූල් වෝටර් and shading ඒ පැලේට. ඒකින්ද එහෙන් එනවා ඒ පැල වර්ගය. තව දෙයක් අපි එක්ස්පෝර්ට් කරද්දී මේක ඇත්තටම ඇක්වටික් ප්ලාන්ට්ස් වලට ඩේටා පැහැදිලිව මේ කස්ටම් එකේ නැති ප්‍රශ්නයක් තියෙනවා නේද? මේක නිකන් අනිත් ඕර්නමෙන්ටල් ඒකට මොනවා හරි රික්වෙස්ට් එකක් කරලා තියනවාද එක්ස්පෝර්ටර් කෙනෙක් හරි නැත්නම් ඒ විදිහට ඇක්වටික් ප්ලාන්ට් එක්ස්පෝර්ටර් කෙනෙක් විදිහට කම්පැනි එකකට දැන් කස්ටම් එකේ දැන් ඔන්ලයින් ඔක්කොම කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඒකට රෙජිස්ටර් වෙන්න ඕනේ. මොනාරි අඩුපාඩු තියෙනවා නම් තමන්ගේ ටින් එක ඒගොල්ලන්ට එනි ටයිම් කැන්සල් කරන්න පුළුවන්. ස්පීෂීස් වයිස් කොච්චර එක්ස්පෝර්ට් වෙනවද වගේ ඒ වගේ කස්ටම් එකට data ගන්න. එච්චර කස්ටම් එකට එහෙම දෙයක් නැහැ. ඒගොල්ලන් යන ෂිප්මන්ට් එකේ සාම්පල්ස් බලනවා. ඒගොල්ලන්ගේ තියෙනවා වෙනම බයෝඩයිවර්සිටි යුනිට් කියලා වෙනම එකක් තියෙනවා. ඒගොල්ලන් ඇවිල්ලා ඒ කියන්නේ පැල මොනවද යන්නේ කියලා බලනවා. එච්චරයි. ඒගොල්ලන්ට බෝදුරට පර්මිට් උත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒගොල්ලන් අර ලිස්ට් එකක් ෆලෝ කරනවා. ඒ කියන්නේ ලංකාවේ අර ෆ්ලෝරා ඇන්ඩ් ෆෝනා ලිස්ට් එක ඒක අනුව තමයි ඒගොල්ලන් මේ ඉන්ඩේන්ජර්ඩ් ස්පීසීස් තියෙනවද කියලා බලනවා. එන්නේ පෙට්ටි 2 3ක් 4ක් වගේ බලනවා. මේ රැන්ඩම් බලනවා. ඒක තමයි සාමාන්‍යයෙන් කස්ටම් චෙකින් කියලා කියන්නේ. ඒ කියන්නේ ලිස්ට් එක ඒගොල්ලන් අනිවාර්යෙන් දන්නවා. මොනවද යන්නේ කියලා ඒගොල්ලන්ට වැදගත් යන ලිස්ට් එක. එන්නේ මේ බෙහෙත් පැල මොනාරි මේ ඇක්වැටික් ප්ලාන්ට්ස් එක එන්ඩෙමික් ඒවා මේ ඇක්වැටික් ප්ලාන්ට්ස් එක යනවාද කියලා. මොනාරි යනවා නම් ඒගොල්ලන් කස්ටම් එකට අයිතිය තියෙනවා මුළු ෂිප්මන්ට් එකම නවත්තන්න. එහෙමයි.
හොඳයි. තව එක ප්‍රශ්නයක් අපි මේ පැකින් මැටීරියල් එක විදියට දැනට මොනවාද පාවිච්චි කරන්නේ? එතකොට රොක්වුල්ද පැකින් පොටින් වලදී සහ ලේ දෙක තමයි පාවිච්චි කරන්නේ. ඒකයි දැන් පැඩින් ෂීට් පාවිච්චි කරනවා බන්චස් වලට. බන්චස් වලට පැඩින් ෂීට් වලට අමතරව පැඩින් ෂීට් උයි රොක්ස් වලට පාවිච්චි කරන්නේ ග්‍රැනයිට්. ඒ කියන්නේ කළුගල්. කළුගල්. කස්ටම් එකෙන් ඇහුවොත් කියන්නේ බ්ලැක් ග්‍රැනයිට් කියලා. ඒත් තියෙනවා මේ රිස්ට්‍රික්ෂන් එකක් තියෙනවා. මේ ඉස්සරම පටන් ගත්ත කාලේ. එතකොට ඒකට මේ බෑන් එකක් ඇවිල්ලා තිබ්බා ඉස්සරින්ම. ඊට පස්සේ තමයි මේ කළුගල් තමයි ඉනිෂියලි දාන්නේ. පොට්ස් වලත් මේ ඒ කියන්නේ බොටම් එකට කළුගල් දාලා තිනවා වේට් එකට. ඒ කියන්නේ පොට්ස් පාවෙන්න ගත්තොත් බන්ච් එක හරි කැතයි. ඒ කියන්නේ මේ ඒක පැල පොට් එක බන්ච් එක වැවෙන්න තව වැවෙන්න උස යන්න ඒක උඩ එන්න පුළුවන්. ඒ කියන්නේ උඩ ඇවිල්ලා පාවෙන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ වේට් එකක් ඉනිෂියලි තියෙන්න ඕනේ ඒ දෙක හදනකොට. ඒවා අපි එස්ටිමේට් කරලා හදන්න ඕනේ. and another note එකක් අපි සාමාන්‍යයෙන් අපිම තමයි ඔක්කොම හදන්නේ. pots bunches අපිම තමයි කරගන්නේ. ඒ කියන්නේ fittings farmers ලාගෙන් එන්නේ පැල විතරයි. Loose plants. Yeah, loose plants විතරයි. Thank you very much, Mr. Alex. Thank you, sir. Thank you, Manori. තව මොන හරි ප්‍රශ්න තියෙනවද අපිට Mr. Alex ගෙන් තොරතුරු දැනගන්න? ආයෙත් මම ප්‍රශ්නයක් අහුවොත් කමක් නැති නේද? කමන්නේ. දැන් ඇත්තටම මේ ඔය ස්පීසීස් වල වැරයිටිස් ඩෙවලොප් කරන ඒවා පොඩි ඇඩ්වාන්ස් ටෙක්නොලොජිස් එක කරනවා මම හිතන විදිහට වෙන රටවල් වල කලර් ඩෙවලොප්මන්ට් එක්ක ඩ්‍රෝෆ් වැරයිටිස් දැන් ඇත්තටම අපිට පොඩි අදහසක් තියෙනවා පොඩි ලින්ක් එකකුත් තියෙනවා එහෙම අපිට රට ඇතුලේ කරගන්න පුළුවන් වෙන විදිහේ ක්‍රමයක් එතකොට අපිට ඔබතුමාලගෙන් දැනගන්න පුළුවන් වෙයි අපිට ඒකත් මම මේ රිසර්ච් පැත්තේ ලින්ක් එකකට කතා කරේ අර ඩිස්කෂන් එකේම මොකද දැන් අපි පොඩි අපේ තියෙන රිසර්ච් එකක් රටවල් කීපයක් එක්ක ඒක යන්නේ ඇත්තටම ඔය රේඩියෝලොජි පැත්ත කියන්නේ මොනවද විකිරණ පැත්ත පාවිච්චි කරන එකක්. ඉතින් අපේ පොඩි අදහසක් තියෙනවා අපිට පුළුවන් ද එහෙම පාවිච්චි කරලා ඉවර වෙලා මේ කලර් ඩෙවලොප්මන්ට් හා මොනවද ඒ මියුටේෂන්ස් ඇක්සෙප්ට් කරනවද? ඔව් එහෙම මියුටේෂන්ස් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපේ මමත් හදලා තියෙනවා. ඒ කියන්නේ ඉබේම ඇවිල්ලා තියෙනවා මියුටේෂන්ස්. අපේත් මේ ඔය අපේ ඉන්ට්‍රොඩක්ෂන් එක ස්ලයිඩ් එකේ ෆස්ට් පික්චර් එකේ තියෙනවා රොටාලා මක්කන්ඩා yellow කියලා. ඒක ෆාම් එකේ ඩෙවලොප් වුණ එකක්. එන්නේ මම හැම්වලින්ම බලනවා වටේ ෆාම් එකේ මොනවද තියෙන්නේ කියලා. ඒ කියන්නේ ක්‍රොස් වෙච්ච varieties උත් හැදෙනවා. මේ mutations variegations එහෙම හැදෙනවා. ඒ කියන්නේ අපේ බැකෝබා normal බැකෝබා එකේ variegation එකක් තියෙනවා. ඩිෆෝමිස් එකේ වැරිගේෂන් එකක් තියෙනවා. අලුතෙන් මෙහෙන් මම හොයාගත්ත varieties උත් තියෙනවා ලංකාවෙන්. ඒක අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මාකට් එකට. මම දාලා තියෙනවා හයිඩ්‍රොෆීලියා පරවිතොට කියලා. ඒ කියන්නේ ඒක හොයාගත්ත තැනේ නම තමයි දාලා තියෙන්නේ. ඒක දැන් USA වලට යවනවා. ඒක මේ යනවා කොහොමත් මන්ති 5000ක් වගේ. ඒ කියන්නේ කොහෙන් හරි ගන්නවා නම් ඒක 5-10 plants තමයි හොයාගන්නේ. ඒකෙන් තමයි ඒක ඩෙවලොප් කරන්නේ. ඒ කියන්නේ කල්ටිවේට් කරලා ග්‍රෝ කරන්නේ. ඊට පස්සේ first 100 හදා ගන්නවා. ඒකෙන් first 1000 හදා ගන්නවා. ඒ කියන්නේ වාට 1000ක් වගේ මේ හදාගත්තට පස්සේ තමයි සෙල් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ same plants කියලා කියන මේ ස්පීසිස් එකට යනකොට ඒකට හිටවන පැල. ඒ කියන්නේ උඩින් කඩන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ආපහු සති දෙකෙන් පස්සේ ආපහු කඩන්න. ඒ වගේ ඒක කැඩුවේ නැත්තම් තව උස යනවා. ඒ කියන්නේ මේ අඩියක් දෙකක්වත් උස යන්න පුළුවන් කැඩුවේ නැත්තම්. ඒ වගේ මේ තමයි කියන්නේ අපි ගත්තේ නැත්තම්
ඒ පැලේ උස යන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන් මේ පැලේ කඩලා හිටවන්නත් ඕනේ. නැත්තම් මේ එක ක්‍රොප් කරන්න ඕනේ. අර නර්සරි වල ගන්නවා වගේ ආපහු මේ ෂෝට් ප්ලාන්ට්ස් හදාගන්න. right. thank you. අපි බලමු එහෙනම් ඒක අපිට කොහොමද කොමියුනිකේට් කරගන්න පුළුවන් කියලා ඒ වගේ රිසර්ච් එකක් කරනකොට. thank you very much. right, thank you. තව පොඩි ප්‍රශ්නයක් තිබුණා chat box එකේ රොක්වූල් ලංකාවේ ගන්න තියනවද කියලා. දැනට ගන්න තියෙනවා. මේ ඒක ඉස්සරහට කොහොම වෙයිද දන්නේ නැහැ. අපිත් මේ දැන් ස්ටොක් කරගන්න ඉන්නේ. හැමදේම ස්ටොක් කරගන්නවා අපි. පොලිතීන් ඉඳලා බොක්සස්. දැන් රෙජිෆෝම් බොක්සස් උත් නැති වෙලා තිබ්බේ මාස දෙකකට. මම මේ ෆිෂ් එක්ස්පෝර්ටර්ස් එකෙන් තමයි ඉල්ලගත්තේ බොක්සස්. ඒක මේ මාකට් එකේ නැති වෙනවා. next පොලිතීන් එක මම හිතන්නේ ඊළඟට. බඩු ගොඩක් හැම වෙලෙම ස්ටොක් කරලා තියාගන්න වෙලා තියෙනවා අපිට. රොක්කුල් එක අපි ගන්න පුළුවන් මේ සේවකා කියන කම්පනියෙන් අපි ගන්නෙ. ඒක පෑලියගොඩ කම්පනියක් තියෙන. ඒකෙන් ගන්න පුළුවන්. ready rolls උයි ඊයන් අල්ලපු බෝඩ්ස් ඒ වගේ තියෙනවා ගන්න. තව තැන්නුත් තියෙනවා. ඒ කියන්නේ මේ පොඩ්ඩක් ඉන්ක්වයරි කරොත් බෝඩ්ලස් කමු එහෙම තව ප්ලේසස් තියෙනවා. මෙහෙම ඊයන් අල්ලපු මේ බෝඩ්ස් මේවා ඉනිෂියල් ගන්නේ මේ කන්ස්ට්‍රක්ෂන් වලටනේ. ඉතින් ඒවා මේ අනිවාර්යෙන් ගෙන්නනවා ලංකාවට. ඒ වගේ තැන් වලින් ගන්න පුළුවන්. පැඩින් ෂීට් සාමාන්‍යයෙන් ඔය කුෂන් කඩවල් වලින් වගේ ගන්න පුළුවන්. ෆුල් රෝල් තියෙනවා 10 sheets 15 sheets වගේ තියෙන ඒවා තියෙනවා. but important thing ඒක ගන්නකොට අපි කියන්නේ 3 mm වගේ කාල 3 mm 5 mm ඒක තමයි ගන්න ඕනේ මිනිමම්. ඊට වැඩි වුණොත් පැලේ පා වෙනවා. අර පැඩින් එක හුලං අල්ලන හින්දා මේ පැලේ අනිවාර්යෙන් පා වෙනවා. ඒකින්ද මේ බලලා පොඩිම හීනිම එක තමයි ගන්න ඕනේ. ගන්නකොට. හරි thank you. තව ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි මම හිතන්නේ මේක අපි Mr. Alex ගෙන් අහන එක එච්චර සාධාරණ නෑ. මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ as resources can NACDA help out for Anubias tissue culture technique. මම හිතන්නේ අපිට ඒක NACDA වෙත යොමු කරන්න වෙයි නේද? දැනට මේ ගැන කතා කරන්න අපිට නිසි බලධාරියෙක් මෙතන නැති නිසා අපි ඒ ගැන මේ වෙනත් ඩිස්කෂන් එකකදී මේ ගැන සාකච්ඡා කරමු. හැබැයි මම හිතන්නේ මනෝරි ඩොක්ටර් මනෝරි ඔය ටිෂු කල්චර් ටෙක්නික් එකක් පිළිබඳ මේ වෙන මොන හරි ආයතන තියෙනවද අපිට එහෙම මේ ෆාම කෙනෙකුට සපෝට් එකක් ගන්න පුළුවන්? නැක්ඩා එකට අමතරව බොටනිකල් ගාඩන් එකේ සතියක දවස් 5ක කෝස් එකක් තියෙනවා. ඒකෙන් බේසික් අපිට කරගන්න පුළුවන්. ඊට අමතරව තමයි අපි නැක්ඩා එකේ සපෝට් එක ගන්න වෙන්නේ. මොකද නැක්ඩා එක ඇක්වැටික් ප්ලාන්ට්ස් වලටම විශේෂ ට්‍රේනින්ග් සහ ඒ ටික කරගෙන යන නිසා. හොඳයි. තව මෙසේජස් කීපයක් තියෙනවා. තව ප්‍රශ්නයක් කලින් කෙනාම තමයි යොමු කරලා තියෙන්නේ රොක්වූල් අරගෙන සීසන් කරන්න ඕනේද කියලා. Mr. Alex. මේ රොක්වූල් අරගෙන සීසන් කරන්න ඕනද කියලා අහන්නේ. නෑ රොක්වූල් එක කියන්නේ මේ ගොඩක්ම ඒ කියන්නේ අතේ ඇනෙන ද්‍රව්‍ය. ඒ කියන්නේ ඒකට වතුර දාන්න ඕනේ. වතුර දාලා පොඩ්ඩක් පොඟවලා ගත්තාම මේ අනිත් රොක්වූල් කියන්නේ ඇඟේ ගෑවුනොත් කසනවා. සමහර කට්ටිය ඇලර්ජික් වෙන්නත් පුළුවන්. ඒක මේ ඒ වගේ දෙයක්. ඒ කියන්නේ වතුර ඇඩ් කරපු ගමන් මේක මේ කසන ගතිය නැති වෙනවා ඒකේ. රොක්වූල් නම් පොඩ්ඩක් ග්ලාස් වූල් එකට වඩා හොඳයි. ඒත් වෝටර් ඇඩ් කරලා තමයි මේ පොට් කරන්න ගන්න ඒ ටික. ඒ කියන්නේ හොඳට පොඟවලා තමයි ගන්නෙ. එච්චර එහෙම සීසන් කරන්න දෙයක් නැහැ. මේක වතුරේ පැකින් කරන වෙලාවෙම පාවිච්චි කරන්න පුළුවන් නේද? කියන්නේ වතුරේ තියෙන රොක්වූල් එක තව දිය වෙන්න ගන්නවා ටික ටික. ඒ කියන්නේ ඒක බ්‍රේක් ඩවුන් වෙන්න ගන්නවා කොහොමත් වතුර ඇතුලේ දැම්මම. පැකින් කරන වෙලාවෙම අපිට ඒක මේ පංගෝන වැඩේ කරගන්න පුළුවන් නේද? ඒක වෙනම
සීසන් කිරීමක් වෙන්නේ නැහැ. පැල හදන වෙලාවට තමයි මේ ඒ කියන්නේ පැල සාමාන්‍යයෙන් ෂූට් කරනවා සතියෙන් වගේ 1 to 2 weeks කොහොමත් යනවා රූට් පැල. ඒ වුණාට ඒක මේ එච්චරම රොක් පුල්ලේට බලපාන්නේ නැහැ. ඒ වුණාට වතුරේ කල් තියෙන්න රොක් පුල් එක බ්‍රේක් ඩවුන් වෙනවා. අන්තිමට නිකන් මේ මාසයක් විතර තිබ්බම නිකන් පෙඟිච්ච ගුලියක් වගේ තමයි එන්නේ. ඒකින්ද මේ ඒක එහෙම ප්‍රශ්නයක් නෑ ඒකින්ද. හරි, තව එක ප්‍රශ්නයක් තියෙනවා මිස්ටර් ඇලෙක්ස්. මේක මම හිතන්නේ ජෙනරල් ආන්සර් එකක් වුණත් කමක් නැති වෙයි. මේ අහලා තියෙන අනෝබියස් බාටේරි එක පැලයක සාමාන්‍යයෙන් කොළ කීයක් තියෙන්න ඕනේද කම්පැනි එකකට දෙන්න කියලා ෆාම කෙනෙක් විදිහට හදනවා නම් මිනිමම්. sorry question එක අහපුවා කියන්නේ අනුබියස් බාටේරි වගේ පැලයක සාමාන්‍ය මිනිමම් කොළ කීයක් වගේ තියෙන අවස්ථාවක්ද ෆාම කෙනෙකුගෙන් ගන්න කියන එක. විතර කොළ මිනිමම් 6ක් වගේ තියෙන්න ඕනේ. ඔව්. කියන්නේ ඒකෙන් තමයි අපි බලන්නේ කොච්චර කල් ඒක වැයවිලාද කියලා. හයිට් එක නම් එච්චර බලපාන්නේ පැලේ මෙහෙමයි ලොකු වෙන තරමට හොඳයි කියලා තමයි අපි කියන්නේ. හරි. තව එකක් ප්‍රශ්නයක් තියෙනවා. සෝල්ටි වෝටර් තියෙන දැන් මේ ස්පෙસિෆයි කරලා තියෙන මුතුරාජෝල වගේ ඒරියාස් වල වවන්න පුළුවන් විශේෂිත පැල වර්ග මොනවා හරි ගැන උපදේශයක් දෙන්න පුළුවන්ද කියලා අහන්න. සෝල්ටි වෝටර්. පැල සාමාන්‍යයෙන් ඔව් කැමතිම නෑ සෝල්ටි වෝටර්. ඒ කියන්නේ මේ වතුර වෙනස් වෙන ගමන් බ්‍රේක් ඩවුන් වෙනවා පැල. ඒකට මේ සාම්බර්ස් ටිකක් try කරලම බලන්න ඕන මොනවද හරියන්නේ කියලා. සමහර විට මම කිව්ව විදිහට අර pool water plants උත් හරියන්න පුළුවන්. ඒකට එහෙම ප්‍රශ්නයක් නෑ එච්චර. මම කිව්ව විදිහට මේ වතුරේ quality එක තමයි බලපාන්නේ ඒකට. salty water සාමාන්‍යයෙන් ගොඩම වැලිස්න ඒරියා ඔය කබොම්බ කියන වර්ග try කරලා බලන්න පුළුවන්. එලෝඩියා කියන වර්ගය නම් මම හිතන්නේ හරියන්නේ නැති වෙයි. but initially ටැංකයක් තියෙනවා නම් ඒකේ දාලාම ටෙස්ට් කරලාම බලන්න ඕනේ මොනවද වෙන්නේ කියලා. සමහර ක්‍රිප්ටෝකොඩයින් වර්ග තියෙනවා සෝල්ටි වෝටර් වලට ඕකේ වෙන ඒවා. ඔව්. ඇත්තටම ට්‍රයල් ඇන්ඩ් එරර් තමයි යන්න වෙන්නේ. කොහොමද ඒකට ගන්නේ? ඒත් එක්කම අහන්න ප්‍රශ්නයක් මතුනේ. දැන් අපි දැකලා තියෙනවා ඇක්වේරියම් ඉන්ඩස්ට්‍රි එකේදී එක්කෝ මරීන් කියලා තියෙනවා. එහෙම නැත්නම් ෆ්‍රෙෂ් වෝටර් කියලා තියෙනවා. අපි බ්‍රැකිෂ් වෝටර් කියන එක බොහොම ලොකුවට ඩෙවලොප් වෙච්ච පැත්තක් නෙවෙයි නේද? මම හිතන්නේ ඒකට මේ ඔව් ප්‍රොෆෙසර් ඒ කියන්නේ මේ එහෙම බ්‍රැකිෂ් වෝටර් එහෙම සෙක්ෂන් වලට කඩන්නේ අපි. ඒ කියන්නේ මේකේ තියෙන්නේ වෝටර් එකේ හાર્ඩ්නස් එක තියෙනවා සොෆ්ට් වෝටර් කියලා තියෙනවා. සාමාන්‍ය ලංකාවේ තියෙන්නේ සොෆ්ට් වෝටර් විතරයි දැනට. ඒ කියන්නේ හાર્ඩ් වෝටර් තියෙන්නේ යුරෝප් වල තමයි. ඔව් නෑ මම අදහස් කරේ දැන් අපි ඇක්වේරියම් ප්ලාන්ට් එකක් පාවිච්චි කරන්නේ ඇක්වේරියම් එකක් ඇතුළටනේ. එතකොට අපි සාමාන්‍යයෙන් කොටස් දෙකකට වගේ බෙදලා ගන්නේ ෆ්‍රෙෂ් වෝටර් ඇක්වේරියම් සහ මරීන් ඇක්වේරියම් කියලානේ. එතකොට දැන් මේ ප්ලාන්ට්ස් හුඟක් ඒවා යන්නේ මේ ෆ්‍රෙෂ් වෝටර් කැටගරි එක ඇතුළටනේ නේද? ඔව්. ඒ කියන්නේ මේක යන්නේ මේ ඇක්වේරියම් ප්ලාන්ට්ස් ඉනිෂියල් යන්නේ ඉතින් ඕනිමෙන්ටල් ෆිෂ් කැටගරි එකට. තව ඊළඟ කැටගරි එකක් තියෙනවා පොන්ඩ්. මම කිව්වේ පොන්ඩ් ප්ලාන්ට්ස් කියලා. ඒවා ගොඩක්ම ෆ්ලෝටිං ප්ලාන්ට්ස්. ඒ කියන්නේ ෆ්ලෝට් වෙන ප්ලාන්ට්ස් තමයි. මේ ලංකාවෙත් තියෙන වර්ග හොයාගන්න මේ ඒ වගේ කැටගරි එකකුත් තියෙනවා. ඒ කියන්නේ මේ සාමාන්‍යයෙන් එක සීසන් එකක් තියෙනවා ඒකේ. සාමාන්‍යයෙන් ජනවාරි ඉඳලා ෆෙබ්‍රුවරි වගේ පටන් ගත්තාම මාස 3ක් 4ක් විතර යනකම් පොන් සීසන් එක කියලා. ඒ කියන්නේ මෙහි තියෙන ජපන් ජපර ඉඳලා යවන්නත් පුළුවන් ඒ කාලෙට. එතන ඒකත් ක්වොලිටි එක බලනවා. ඒ කියන්නේ මේ වගේ හොඳ බුෂි ලස්සන පොඩි පැල යවන්න ඕන ඒකට. ඔය සැල්වීනියා කියලා අපි ගොඩ දාන්නේ ඒවත් ඉල්ලුම තියෙනවා. කියන්නේ කිලෝ ගානට ඉල්ලන්නේ ඒවා. ඒවත් අර නිකන් ගොඩ දාලා යවන්න බෑ. ඒ කියන්නේ ෆාම් එකේ හදලා ඒ ක්වොලිටි එකට යවන්න ඕනේ. ඒ කියන්නේ කොළ පාට වෙන්න ඕනේ කියලා අපි කියන්නේ පැලේ. නැත්තම් yellow වගේ තිබ්බොත් එහෙ ගියාම තනිකරම මේ ඩිස්ට්‍රොයි වෙනවා පැලේ. ඒ කියන්නේ ගන්නම දෙයක් නෑ අර දිය වෙලා වගේ යනවා එතකොට. කියන්නේ මේ ඒක තමයි මේ ෆ්ලෝටිං ප්ලාන්ට්ස් වලට ඒ කියන්නේ අපි ওই ගොඩ දාන ජපන් ජපල වලට ඉඳලා ඉල්ලුම තියෙනවා සමහර රටවල් වල. හරි අපිට තව ප්‍රශ්නයක් තියෙනවා මේ කසුන්
රේස් හෑන්ඩ් කරලා තියෙනවා. කසුන් ප්‍රශ්න මට මේ ඇලෙක්ස්ගේ අහන්න පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අහන්න කසුන්. මේ දැන් ඔය අනුභාස උසිෆලෑන්ඩර් වගේ පැලගත්තට පස්සේ ඒක දිග රයිසෝම් එකක් තියෙනවනේ. එතකොට ඕන කෙනෙක්ට පුළුවන් එක දිග පැල කීපයකට වෙන් කරගන්න. එතකොට මට දැනගන්න ඕනේ එක්ස්පෝර්ටේෂන් වලදී ඔහොම ෆ්‍රෙෂ්ලි කට් කරලා වෙන් කරපු ප්ලාන්ට්ස් අනුභාස උසිෆලෑන්ඩර් වගේ ඒවා ඇක්සෙප්ට් කරනවද නැද්ද? ඔව් ඒ කියන්නේ මේ සප්ලයිස්කින් එනකොට එන්නේ මේ ඒ ඉස්සරහා පාර්ට් එක තමයි. ඒ කියන්නේ මේ පැලේ සාමාන්‍යයෙන් උදුරලා ගන්නෙ නෑ. ඒ කියන්නේ NUBS එක වගේ දිග කොටේ තියෙනවනේ. ඒකේ ඉස්සරහා පාර්ට් එක තමයි කපලා ගන්නෙ. කපලා හොදලා මේ වොෂ් කරලා තමයි මෙහෙට එවන්නේ. සප්ලයි කරනකොට. හරි මම හිතන්නේ තේරෙනවනේ මම කියන එක. ඒ කියන්නේ පැලේ ඔව් රයිසෝම් එක කොයිලාවෙත් උදුරන්න යන්න එපා එළියට. ඒ රයිසෝම් එක හොඳට ෆිට වෙලා තියෙන තරමට මේ මෙහෙමයි NUBS පැලේ ඉස්සරහා ලොකු පැලයක් තියෙනවනේ මේ ඒක කැපුවාම තමයි ඊළඟ පැල ටික එන්නේ රයිසෝම් එකෙන්. ඒ කියන්නේ බලාපොරොත්තු වෙන්න එපා තව පැල ගොඩාක් දායි කියලා මේ ඉස්සරහා පැලේ කැපුවාම තමයි ඊළඟ පැල ටික ඉක්මනට එන්න ගන්නේ රයිසෝම් එකේ තියෙන. ඒ කියන්නේ එහෙමම ඔයා රයිසෝම් එක ඒ කියන්නේ පස්වල හරි මොනාරි මීඩියා එක තියෙන ගමන් වෙන් කරන්න ඕනේ. ඒ කියන්නේ මේ කපලා වෙන් කරන්න බලන්න ඕනේ. ගලවන්නේ නැතුව. thank you. හරි බොහොම ස්තුතියි. තව ප්‍රශ්නයක් තියෙනවා මේ කවුරු හරි අහලා තියෙනවා ෂෙයාරින් ෆැසිලිටි එක දෙන්න පුළුවන්ද? එයාට ෆොටෝ එකක් ෂෙයා කරන්න තියෙනවා කියලා. ඔව් ෂෙයාරින් ඕකේ කරලා තියෙන්නේ. මම කැලුම් ඉල්ලුවේ. ඔව් කැලුම්. හරි කැලුම්. ඔය අතරම මම මේ මෙන්න මේ ෂෙයා වෙනව නේද දැන්? ඔව් හරි. ඔව්. මේ අපේ ඇත්තටම ග්‍රීන් හවුස් එක ඇතුලේ තියෙන පැල වගේක් පෙන්නුවේ. දැන් මේක ඇත්තට මට පෙන්වන්න ඕනකම තියෙන්නේ දැන් මේ වගේ ග්‍රෝ වෙච්ච පැලයක දැන් මෙහෙම මේක අනුභාස එකක්. ඇත්තට මම මේක ස්පීසිස් එක නම් දන්නේ නැහැ. මේ වගේ පැලයක් කුයි මේ බාටරි ස්පීසිස් එකක් වගේ තමයි පෙන්නේ. බාටරි එකක් වගේ තමයි. ඊට වැඩිය මේක ග්‍රෝ වෙන්නේ නැහැ. මේක තමයි මැක්සිමම් එන්නේ. මේකක දැන් මෙහි වගේ පැලයකුයි ඊළඟ මම ෆොටෝ එකේ පෙන්නන්නම් මේ හැමෝටමත් පැහැදිලි වෙයි එතකොට. ඒකයි මම ෂෙයාරින් ඉල්ලුවේ. ඔකයි. විනාඩියක් දෙන්න මට. මේ වගේ පැලයකුයි ගත්තාම දැන් මේ අපි ළඟ තියෙන පැල මේ හැදිලා මේ දැන් ලොකු පැලයක් කියලා කියන්නේ විකුණනකොට මේ සයිස් එකට වගේ ග්‍රෝ වෙච්ච එකක්ද? දැන් කැටගරි ඇත්තම පේන්නේ මෙහෙම බැලුවා. මෙහෙම ලොකු පැලයක් වගේ පේන්නේ. ඒක අපිට ඒ කියන්නේ මේ කෝදුවකින් වගේ සෙන්ටිමීටර් වලින් පෙන්වන්න ඕනේ සයිස් එක. ඔව් මේක මේ මගේ ළඟ දැන් තිබිච්ච එක. මේක සාමාන්‍යයෙන් මේක සෙන්ටිමීටර් 10ක් විතර මේ කොලේ මෙතනින්ලා මෙතෙන්ට දිගයි. right. ඒක බලන්න ඕනේ පැලේ උස සාමාන්‍යයෙන්. උස පොඩ්ඩක් කියන්න පුළුවන් නම් කියන්න පුළුවන් මේ ඒක මදර් ප්ලාන්ට් එකක්ද කියලා. අන් ඒකයි. එතකොට ඒ වගේ මදර් ප්ලාන්ට් කැටගරිස් වලටත් වෙනම එහෙම ඉල්ලුමක් නැහැ. මදර් ප්ලාන්ට් දෙන්න එපා ඉනිෂියලි. ඒ කියන්නේ ඒවා හැම වෙලෙම තියාගන්න ඕන ස්ටොක් එකේ. මේ පැල සාමාන්‍ය ලොකු පැල දෙන්න මේපා. ඊළඟට එන පැල තමයි දෙන්න බලන්න ඕනේ සේල් වලට. ඒ කියන්නේ මේවා ලොකු ඩෙන්සිටි එකෙන් තියෙන්නේ. මේවා කපලා නැති හින්දා මම කිව්ව විදිහට අර රයිසෝම් එක මම හිතන්නේ කපලා නැතුව ඇති මේවා. නෑ අපි කපලා නෑ මොකද මේ කටින්ග්ස් දාලා නෑනේ. ඔව් ඒ කියන්නේ ලොකු පැලිය වෙන් කරන්න ඕනේ රයිසෝම් එක. එතකොට තමයි ඊළඟ පැල එන්නේ. ඔව්. ඇත්තටම අපිට තියෙන ප්‍රශ්නේ මේ පැල ටික අපිට විකුණ ගන්න ඕන කිසිවක් තියෙනවා අපේ කැම්පස් එක ඇතුලේ ඉන්න නැති නිසා. ඔව්. අපිට පුළුවන් එහෙම නම් එළිය දැන් ඉඩ තියෙන තැනකට අපිට දාන්න පුළුවන් වෙයි කියලා. ඔය මේ තත්ත්වය පැලක් වගේ තමයි. ඔව්. ඒ සයිස් එක වගේ හොඳයි. ඔය සයිස් එක වගේ තියෙනවා. ඔව්. ඔව් ඒක මේ හොඳයි ක්වොලිටි එක. ඒ කියන්නේ මේ NUBS වල සාමාන්‍යයෙන් මේ බලන්නේ ලීෆ් එකේ කලර් එක. ඒ කියන්නේ හොඳ හෙවනේ හැදුවොත් තව ඩාර්ක් කලර් එකක් තියෙනවා. ගොඩක් සන්ලයිට් නම් මේ
ඒක ගොඩාක් ලාකුල වෙනවා. එතකොට සන්ලයිට් එකට කැමති නැත්නම් එච්චර තව ග්‍රීෆ් බර්න් වෙන්නත් ඉඩ තියෙනවා. Thank you. බොහොම ස්තුතියි. තව එක ප්‍රශ්නයක් තියෙනවා මේ සිමෙන්ති ටැංකිය වල පැල වවනකොට සාමාන්‍යයෙන් අඟල් කීයක් විතර පස් දාන්න ඕනේද කියලා. Cement tanks වල it depends අඟල් 5ක් වුණත් ඇති 1 feet වගේ දාන්නත් පුළුවන්. එහෙම ගොඩාක්ම පස් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ එක එක varieties අනුව වෙනස් වෙනවා. Anubias වලට වගේ 1 feet හරි half feet වගේ දාන්න පුළුවන්. ඒ ඇති හොඳටම. Initially 6 inch වගේ එහෙමත් ඇති. ඒක සාමාන්‍ය පස් නෙවෙයි මේකට බලපාන්නේ ගොඩක්ම. ඔයා ඒ කියන්නේ ඒ දාන ෆර්ටිලයිසර් එක තමයි බලපාන්නේ. හොඳට පැලේට අල්ලගන්න පුළුවන් වෙන්න ඕනේ ෆර්ටිලයිසර් එක. හරි. නිකම් මේ කොකෝ ෆයිබර් උඩත් වවන්න පුළුවන් Anubias. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒක මම කිව්වාගේ හොඳට ෆර්ටිලයිසර් ටික තමයි වැටෙන්න ඕනේ. හරි. බොහොම ස්තුතියි. එතකොට මම ඒත් එක්කම අපේ සියලු දෙනාටම පොඩි දැනුම් දීමක් කරන්නම්. මේ ටෙක්නිකල් ඇස්පෙක්ට්ස් ගැන අපි මුල ඉඳලා පටන් අරගෙන මේ ඇක්වැටික් ප්ලාන්ට් යුනිට් එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන අපි වෙනම ටෙක්නිකල් සෙෂන් එකක් කරමු. මම හිතනවා මේ ඇලෙක්ස් මහත්මයාගේ වෙලාවත් අපි වෙන දවසක පොඩි වෙලාවක් අරගෙන අපි ඒක සම්බන්ධ කරගමු කියලා. එතකොට නැවත ප්‍රශ්නයක් යොමු වෙලා තිනවා. ඩිස්කස් මසුන්ට ස්වාභාවික ජලජ පැලයට දැම්මට කමක් නැද්ද කියන එක මේකට ඩිස්කස් වලට සාමාන්‍යයෙන් ගොඩක් හාඩි ප්ලාන්ට්ස් තමයි දාන්නේ. අර ඇක්වේරියම් වල සාමාන්‍යයෙන් දකින්නත් ලැබෙන්නේ මේ ඔය Anubias වර්ග තමයි ගොඩක් දාලා තියෙන ඩිස්කස් වලට. ඒකයි ඕනනම් එකිනඩෝරස් අර මං කිව්වා විදිහට මොස් වර්ග ඒ වගේ දාන්නත් පුළුවන් මේ. ඒ කියන්නේ ගොඩක්ම ග්‍රීන් ප්ලාන්ට්ස් තමයි මේ ඩිස්කස් වර්ග වලට දාන්නේ. කියන්නේ ස්කේප්ස් වලට තමයි සාමාන්‍යයෙන් කලර්ෆුල් ප්ලාන්ට්ස් පාවිච්චි කරන්නේ. හරි. බොහොම ස්තුතියි. මම හිතන්නේ දැන් අපි ලෙක්ස් මහත්මයාගෙන් මම ඉල්ලුවේ අපිට පැය දෙකක් විතර වගේ ඩිස්කෂන් එකක් දෙන්න කියලා. මට කියපු විදිහට මම හිතන්නේ 12ට නැවත ෂිප්මන්ට් එකකට සම්බන්ධ වෙන්න තියෙනවා කියලා කිව්වා. අපි එතුමාගේ වෙලාව තව හුඟක් ගන්න එක හොඳ නෑ වගේ. තව මම හිතන්නේ තව එකම එක ප්‍රශ්නයකට අපි වෙලාව ගතර කමක් නැති වෙයිද ලෙක්ස් මහත්මයා? ඔව් කමන්නේ. හරි. පේන විදිහට මේ ඊතුරු සියලුම ප්‍රශ්න අපිට මේ අර ටෙක්නිකල් සෙෂන් එක හරහා විසඳ ගන්න පුළුවන් කියන අදහස තමයි තියෙන්නේ. චන්දන හෙලෝ චන්දන. yes. මේ එතකොට අපි දැන් ඇලෙක්ස් මහත්මයාව නිදහස් කිරීමේ වෙලාවටම ලං වෙලා තියෙන්නේ. අපිට ෆයිනල් මේ රිමාක් එකක් මොනවා හරි දෙන්න තියෙනවද චන්දනගේ පැත්තෙන්? අනේ ඔව් සර් ඇත්තටම ස්තුතිවන්ත වෙනවා. මොකද දැන් අදත් ෂිප්මන්ට් එකක් තියෙද්දින් තමයි මිස්ටර් ඇලෙක්ස් මේකට සම්බන්ධ වුණේ. අනිත් එක දැන් ඉන්ඩස්ට්‍රි එකට එතුමාගේ වැදගත්කම තියෙන්නේ දැන් අපි කතා කරපු පළවෙනි අවස්ථාවේම එතුමා ඉදිරිපත් වුණා කිසි ගැටලුවක් නැහැ අපි මේක කතා කරමු කියලා. සහ එතුමාට තේරෙන්න ඇති මේ සෙෂන් එක තුල කට්ටිය අහපු ප්‍රශ්න සහ පාටිසිපන්ට්ලාගේ ප්‍රමාණයත් එක්ක කොච්චර මේක වැදගත්ද කියලා සහ අපිට යන්න තියෙන ජනතාව කොච්චර වැදගත්ද කියලා. ඉතින් ඇත්තටම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා අතිශය කාර්යබහුල වෙලාවෙත් එක්ක සම්බන්ධ වීම සම්බන්ධයෙන් සහ විශේෂයෙන් දැන් අපි පොඩියට ආරම්භ කරපු වැඩසටහන දැන් ඉතාමත් සාර්ථකයි කියලා අපිට පේන විශ්වවිද්‍යාල බොහොමයක් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. ඒ වගේම පාර්ශ්වකාරයන් විශේෂයෙන් වගාකරු අපේ සමහර සමිති
සියලු දෙනා සම්බන්ධ වෙලා තිනවා. ඉදිරියේදීත් අපි මේ වගේ වැඩසටහන් වලට ඒ වගේම මම හිතන්නේ විශ්වවිද්‍යාලය පැත්තෙන් අපි කරගෙන යන්න හදන වැඩසටහන් වලටත් ස්ටැලෙක්ස් අපිට සක්‍රීය විදියට දායක වෙයි. ඒක එක පැත්තකින් ඇකඩමික් පැත්තට වැදගත් වගේම ලංකාව විදියට අපිට ඉන්ඩස්ට්‍රි විදියට ඩෙවලොප් කරගන්න. ඒ නිසා බොහොමත්ම ස්තුතියි වල්පිට සර්, අතවුල් සර්, ඔයාලගේ මඟ පෙන්වීමත් එක්ක අපි මේ ගමන් යන්නේ. ඉතින් නිලධාරියෙක් විදිහට මටත් ගොඩක් වැදගත්. මට විතරක් නෙමෙයි බොහොමයක් අයට මේ වගේ අතහිත දීම් තියෙනවා නම් ඉන්ඩස්ට්‍රි එක තව දියුණු කරන්න අපිට පහසුකම් තියෙනවා. ඒ නිසා බොහොම ස්තුතියි. හරි චන්දන, thank you. මම හිතන්නේ අපිට Dr. Callum, Dr. Manori conclusive remarks මොනවා හරි තියෙනවද? Thank you very much. මේ වගේ අපිට එක්ස්පර්ට්ස් තව සම්බන්ධ කරලා යාලට අහන්න සලස්වන එක, යාගේ කාලය ගත කරන එක එතුමාටත් බොහොම ස්තුතියි. ඒ වගේම ඔබතුමාලටත් මේ ක්‍රියේට් කරපු ෆෝරම් එකට බොහොම ස්තුතියි. මම හිතන්නේ මේ ගෝවර්ස්ට වගේම ඊට පස්සේ අපි ඉන්ඩස්ට්‍රි එක වයබල් වෙන්න නම් රිසර්ච් කියන එක මම හිතන්නේ හුඟක් ඕන වෙයි ඉස්සරහට. ඉතින් මම හිතනවා අර අපිට ඉන්ඩස්ට්‍රි එකේ අපිට අවශ්‍යතාවයක් තියෙනවා. අපි වෙනම පැත්තක ඉන්නේ, කියන්නේ ටීචින් පැත්ත අපිට දැන් වැඩ ගොඩ වැඩි වෙනවා මේ තියෙන ඒවත් එක්ක. ඒ වුණාට අපි හැමතිස්සෙම රිසර්ච් පැත්තට දැන් ඇත්තටම තියෙන ගැටලුව තමයි මේ ඉන්ඩස්ට්‍රි එකට ඕන කරන රිසර්ච් මොනවද කියන එක. මේ අතර ලින්ක් එකක් ලංකාවේ කොහෙවත් දකින්න නැහැ. මේ හරි අමාරුයි. ඒක තියෙන්නේත් නැහැ. අපි ඒකත් මම හිතන්නේ ඉනිෂියේට් කරගන්න බලමු කියන අදහස මම දෙන්නම්. මොකද එතකොට ඒක හුඟක් හොඳ වෙයි අපිට. ඔව් Dr. Callum, thank you. මම හිතන්නේ මේ Dr. Callum කිව්වා වගේම අපේ රිසර්ච් මේ දක්වා අපි දකින්නේ ફોකස් වෙලා තියෙන්නේ අපේ ඉන්ට්‍රෙස්ට් එකටම තමයි හුඟක් වෙලාවට. ඉන්ඩස්ට්‍රි එකත් එක්ක තියෙන අපේ රැපෝ එක, එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රි එකත් එක්ක තියෙන කනෙක්ෂන් එක පොඩි අඩුකමක් තියෙනවා. ඉන්ඩස්ට්‍රි එකට ඕන කරන රිසර්ච් අපිට තොරතුරු ලැබෙන්නේ නැහැ මොනවද ඕනේ කරන්න කියලා. ඒ මොකද මම හිතන්නේ අපි ඉන්ටරැක්ට් කරන්නේ නැති නිසා වෙන්න ඕනේ. අපි මේක ප්ලැට්ෆෝම් එකක් කරගමු. මෙතනින් එහාට අපි ඉන්ඩස්ට්‍රි එකේ අවශ්‍ය දේවල් වලට යුනිවර්සිටිස් වල දායකත්වය මම හිතන්නේ අපිට සක්‍රියවම දෙන්න පුළුවන් වෙයි. අපිට Dr. Callum ඇතුළු අයම යුනිවර්සිටි එකේ ක්‍රූ එකත්, Dr. Manorit සමග Woelfel, ප්‍රොෆෙසර් අතවුද ඇතුළු පෙරදෙණිය විශ්වවිද්‍යාලෙත්, ඊට පස්සේ මම සහ අනිත් සියලු දෙනාත් එක්ක සබරගමු විශ්වවිද්‍යාලෙත් ඉන්නවා. මේ ක්ලස්ටර් එක අපි ලොකු වෙයි. අපි ඒ මාර්ගයෙන් අපි මිස්ටර් ඇලෙක්ස් වගේ ඉන්ඩස්ට්‍රි එකේ එක්ස්පර්ට්ස්ලට ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්න විසඳන්න රිසර්ච් කරා අපි උදව් කරමු. ඒත් එකම මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ප්‍රශ්න අපි සාකච්ඡා කරලා ඒක අදාළ තැන් වලට යොමු කරලා මේක ඉන්ඩස්ට්‍රි එකටත් සහයෝගයක් වෙන ෆෝරම් එකකට මේක පත් කරගමු. ඒත් එක්කම අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ශිෂ්‍යෝ සහ ෆාමර්ස්ලටත් මේකෙන් ලොකු උදව්වක් වෙන විදිහට මේ දේවල් කරගෙන යන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. Dr. Manori, මොන හරි ඇඩිෂන් එකක් තියෙනවද? ඇත්තටම මේ වෙලාවේ මට විශේෂයෙන්ම කියන්න ඕනේ මිස්ටර් ඇලෙක්ස් අද කරපු ප්‍රසන්ටේෂන් එකේ කන්ටෙන්ට් එක. ඇත්තටම අපි කොච්චර මේ වෙන තැනක ඉඳගෙන කිව්වත් මේ ඇක්වැටික් ප්ලාන්ට්ස් මෙහෙම පොටෙන්ෂල් එකක් තියෙනවා කියලා එක්ස්පෝර්ට් කෙනෙක්ගෙන් මේ වගේ ඇත්තට මම හිතන්නේ පළවෙනි වතාව මේ වගේ ෆෝරම් එකකදී කතා කරපු මං හරි ඇති කැලුම් සර්. ඉතින් ගොඩාක් වටිනවා මේ දේ අපේ ෆාමර්ස්ලට අපේ ස්ටුඩන්ට්ස්ලට ඒ එක්ස්පීරියන්ස් එක අද ෂෙයා කරගත්තු එක ගැන. ඒත් එකම අපි ප්‍රොෆෙසර් වල්පිට කිව්ව විදිහට ડોક્ટર කැලුම් කිව්ව විදිහට යුනිවර්සිටිස් විදිහට ඒත් එක්ක අපේ ෆාමර්ස්ලා ඉන්ඩස්ට්‍රි එකේ ඉස්සරහ දියුණුවට වැඩ කරන්න මේ වගේ ෆෝරම් එකකින් සෑහෙන වැදගත් පිටුවහලක් වෙයි. ඒ ඉදිරියේ ඒ කටයුත්ත කරන්න, ඒ වගේ මේ ඉන්ඩස්ට්‍රි එක දියුණු කරන්න අපි හැම වෙලාවෙම එකට ඉන්නවා කියන එකත් මේ වෙලාවේ මම කියන්න කැමතියි. ඒ වගේම ස්තුතිවන්ත වෙනවා මේ වගේ ප්‍රෝග්‍රෑම්ස් ඕගනයිස් කරන එක ගැන අපේ ප්‍රොෆෙසර් වල්පිට ඇතුළු ඒ කණ්ඩායමට. Thank you Manori. අතවුද සර්? Hello, අතවුද සර්? Yeah, Walpita, thank you very much.
So this program is very valuable, as we know from the beginning. In addition to that, you brought all of us into one platform, and this link is very important for the betterment of the aquaculture industry in Sri Lanka, which can earn a lot of foreign exchange, which is now at the lowest level at the country. Thank you very much for all those participated, and the Mr. Alex Woelfel for your valuable time dedicated for this, and Mr. Tisera also. I have seen all those other resource person, Kalum, Manori, Chandana, and especially our today resource person, Mr. Alex. Thank you, and wish you all the best and for happy New Year 2022. Thank you, sir. Thank you. Mr. Kapila Mahatmaya. Mute වෙලා තියෙන්නේ. Sorry. මම aquatic industry එකේ හිටියට aquatic plants market එකයි aquatic plants ගැන හොඳ විවරණයක් අද තමයි මේ පළවෙනි වතාවට මටත් අහන්න ලැබුණේ. ඒකට ඇලෙක්ස්ට මේ ගොඩාක්ම ස්තුතිවන්ත වෙන අතර මේක සම්බන්ධ කරලා ප්‍රොෆෙසර් රමන් අතාවුද කිව්වා වගේ මේ අපි ඔක්කොම එක ප්ලැට්ෆෝම් එකකට ගෙනල්ලා මේ වගේ කටයුත්තකට කරගහන්න ඕගනයිස් කරපු ප්‍රොෆෙසර් වල්පිටටත් චන්දනටත් අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි. හරි. එහෙනම් අවසාන වශයෙන් මට විනාඩි කීපයක් අවශ්‍ය වෙයි. Thank you very much Mr. Alex. Mr. Alex ගේ valuable time එක පාවිච්චි කරලා අපි වෙනුවෙන් අද ලොකු සේවයක් කළේ. මේ දැනුම ඇත්තටම අර මනෝර කිව්වා වගේ අපිට වෙන කොහෙන්වත් හම්බ වෙලා තිබුණේ නැහැ. මේක හරි වටිනවා. එතුමාගේ පළවෙනි මේ වගේ ප්‍රසන්ටේෂන් එක කියලා තමයි කිව්වේ. මට මම හිතන්නේ මං හරි. එතකොට අපිට ඉදිරියටත් ඔබතුමාගේ සේවය මේ වගේ තැනක ලබා දෙන්න කියලා අපි ඉල්ලා හිටිනවා. ඒකෙන් අපිට හුඟක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒත් එක්ක මම හිතන්නේ ඒ knowledge එක in return අපි පොරොන්දු වෙනවා industry එකටම තමයි අපි ඒක ආපහු ලබා දෙන්නේ. මේක this is for the betterment of the industry for all of us. Thank you very much Mr. Alex for coming here and giving us a very nice presentation about the insight of the aquatic plant industry. That was very valuable and we all enjoyed it. Thank you very much for coming. And we will wish you and your company a very good future and indeed a very happy New Year 2022. And I must also අපිත් එක්ක සම්බන්ධ වුණු සියලුම රිසෝස් පර්සන්ලට තෑන්ක් කරන්න ඕනේ. විශේෂයෙන්ම ඔබ හැමදෙනාගේම උදව්ව නිසා තමයි අපි මේ තත්වයට මේ ෆෝරම් එක දියුණු කරගෙන ආවේ. චන්දන, කපිල මහත්මයා, Dr. Manori, Dr. Kalum, විශේෂයෙන් ප්‍රොෆෙසර් සමන්නතාවුද ඇතුළු සියලු දෙනා විශ්වවිද්‍යාලවල ඇකඩමික්ස්ලා, ශිෂ්‍යෝ සහ ෆාමර්ස්ලා, ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න අය සහ ඒත් එක්කම නැග්ඩා එකේ විවිධ කැටගරීස් වලින් වෙනත් ආයතන වලින් ජොයින් වෙන සියලු දෙනාටම බොහොම ස්තුතියි මේකට සම්බන්ධ වුණාට. අපි මේ සෙක්ෂන් එකේ මේ අද සහ පහුගිය සතියේ පහුගිය ඉන්ක්වෙස්ට් ඇක්වා සීරීස් එකේ රෙකෝඩින් එක අපි ඔයගොල්ලන්ට ලැබෙන්න සලස්වන්නම්. වෙබ්සයිට් එක මම ෂෙයා කරන්නම්. අපි මම හිතනවා අපිට WhatsApp group එකක් හදා ගැනීමේ අවශ්‍යතාවය තියෙනවා easy communication වලට. ඒ සඳහා පුළුවන් නම් හැමෝම chat box එකට නම්බර් එක ෂෙයා කරන්න. මම එතකොට WhatsApp group එකක් හදලා අපි ඊළඟ අවුරුද්දට 2022 වල තියෙන first session එක ඔයගොල්ලන්ට notify කරන්නම්. එහෙනම් සහභාගී වුණු සියලු දෙනාටම මේ වෙනුවෙන් විවිධ වශයෙන් දායක වෙලා බොහොම බරාදින ගොඩක් අය ඉන්නවා මේක ඇතුලේ. ඒ සියලු දෙනාටමත් බොහොම ස්තුතියි. එහෙමනම් එළඹෙන 2022 සියලු දෙනාටම යහපත් සාර්ථක අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් සෙෂන් එක නවත්තන්නම්. බොහොම ස්තුතියි හැම දෙනාටම. Thank you Dr. Walpita for this invitation and thank you everybody for joining. And I hope we will have a good future in 2022 and we can create a lot of farmers and also develop this trade further, right? Thank you. Okay, thank you very much. Everybody. Thank you.